Okay. One moment. Right. So today, 2023 O-level batch science class. I මතක් කරනවා තාම සමහර අය පටලවාගෙන ඉන්නවා grade 11 කියලා. grade 11 කියන්නේ පුතේ 10 වසරෙන් 11ට ආපු අය. ඒ නිසා ඔයගොල්ලන්ගේ badge එක group එක LMS එකේ grade එක තෝරනකොට fees බලනකොට 2023 LMS කියලා තෝරගන්න. හරිද? right දැන් එදා රෑ class එකේ හිටපු අයත් ඉන්නවා පුතේ, නැති අයත් ඉන්නවා. නමුත් ඔයගොල්ලෝ වැඩේ හරියටම පටන් ගත්තා නම් විශේෂයෙන් අලුතෙන් group එකට add වුණා කමක් නැහැ. අනිත් අය මේ වෙනකොට මොකක් කරලා තියෙන්න ඕනේද? ඔව් ඒ recording එක සම්පූර්ණයෙන් බලලා note එක ලියාගෙන ඇවිල්ලා තියෙන්න ඕනේ. එදා live හිටියා වගේ සහ එදා instructions වගේක් කිව්වා. ඒක සම්පූර්ණයෙන්ම කරලා තියෙන්න ඕනේ සහ දෙමාපිය රැස්වීමක් තිබ්බ අන්තිමට ඒ වීඩියෝ එකත් දෙමාපියන්ට පෙන්නලා තියෙන්න ඕනේ. ඔන්න ඔය කිව්ව දේ එදා ආපු නැති අයගේ හෝ එදා වේලාසනින් සමහර කීප දෙනෙක් ගිහිල්ලා තිබ්බා. ඒ අය කරලා නැත්නම් පුතේ ඔන්න අවුරුද්ද පටන් ගත්ත ගමන් නෙගටිව් දෙයක් වෙලා තියෙනවා. එහෙම කළේ නැත්නම් මම කිව්ව දේවල් එදා කලින් සමුදා තිබ්බ පන්තිය පිළිබඳව එහෙනම් ඒක මේ සයන්ස් ක්ලාස් එකේ ඔයගොල්ලෝ අතින් උන පළවෙනි සහ අන්තිම නෙගටිව් දේ කරගන්න. ආයි ඒ දේ වෙන්න තියන්න එපා. එහෙම වුණොත් ආයි අඩු රිසල්ට් එක තමයි ඕලෙවල් එක්සෑම් එකේ නවතින්න වෙන්නේ. මොකද හරියනම් ඒවා මම කියන්න ඕන දේවල් නෙමෙයි. ගෲප් එකේ දාලා තිබ්බ මෙහෙම කරන්න කියලා. භාගයක් බැලුවා ඒවත් හරියන්නේ නැහැ නේ පුතේ. ඒක භාග රිසල්ට් එකක් එයි. දැන් කමක් නැහැ. දැන් ඔය ගැටලුව නිසා කියන්නේ මොන වමනාව තියෙන්න ඕනේ. නමුත් අර ඔය දවස් දෙක එකට සම්බන්ධ කරන්නේ නැහැ. ඔයගොල්ලන්ට තව වැඩිපුර අවස්ථාවක් දෙන්න. දවස් 7ක ગેප් එකක් දෙන්න ඕන නිසා රෑ 10 12 තියෙන පන්තියයි කියන්නේ සඳුදා රෑනේ තියෙන පුතේ. ඔය සඳුදා රෑ 10 12 තියෙනවා part 1 එක 2023 O level revision. ඊට අමතරව ආයි ඔයගොල්ලන්ගේ තියෙනවා අද බ්‍රහස්පතින්දා හවස 4යි 6 ඉංග්‍රීසි මීඩියම් සයන්ස් රිවිෂන් ක්ලාස් එක. ඉතින් ඒ දෙකේ දෙකක් යන්නේ රිවිෂන් එකක් යන්නේ. හැබැයි සඳුදා කරන්නේ එක මොනවා හරි පේපරයක් හරි පාඩමක් හරි රිවිෂන් කරනවා. බ්‍රහස්පතින්දා කරන්නේ තව එකක්. ඒ වන්ට අර ગેප් එක ලබා දෙන්න ඕනි හින්දා රෙකෝඩින් බලන්න. ආයි පස්සට අදින්න එපා පුතේ. ඒකෙත් ඔයගලන්ගේ කියන පුතේ දැන් මෙතන ඉන්නවාද අදත් අලුතෙන් ආපු අය YouTube එකෙන් බලලා ගොඩක් අය ආපු අය ඉන්නවා. හොඳයි. හරිද? සහ ප්‍රොමෝෂන් දැකලා ඉතින් දැන් ඔන්න ආයි වීඩියෝත් ඔෆ් කරගෙන පුතේ. වීඩියෝ ඔන් කරගන්නකො ඔක්කොටම කලින් හැමෝම. නැත්තම් කරගන්න අමාරුයි පුතේ ඉතින්. වීඩියෝ ඔන් කරගන්නකො ඔක්කොමලා. හරි අපි everyone. වීඩියෝ ඔන් කරගන්න බෑ. මට හේතුව දාලා තියන්න හැමෝම එක්කෙනෙක් නැතුව හැමෝම හේතුව දාලා තියන්නේ ඇයි වීඩියෝ ඔෆ් කරන් ඉන්නේ කියලා. දැන් ඉතින් ඕවා තියාගන්න එපා පුතේ මේ පන්තියේ. එන්න පුතේ තුන් වාඩි. හරි නේද ඔය? කමන්නේ ගෙවන්න ඕනේ නැහැ පළවෙනි දවසේ. ඕකේ. හරි. පොත් ගන්න පුතේ. හරි. ඊට අමතරව පුතේ සමහර අය ඉන්නවා දැන් අද රෙකෝඩින් එක හරි බලා ඉන්නේ අද පන්තියේ ඔයගලන්ට එන්න බැරි අය ලයිව්. ඒක ඉෂුව එකක් කරගන්න එපා. මොකද රෙකෝඩින් එක හරි බලන්න ඕනේ. දැන් නෙගටිව් අදහස් තියන්න එපා. රෙකෝඩින් බැලුවට අපිට තේරෙන්නේ නැහැ. ඕක කරන්න එපා පුතේ. රෑ පන්ති වල අපිට තේරෙන්නේ නැහැ. නිදිමතයි. ඒ කිසි දෙයක් පුතේ විශේෂයෙන් 6 7 පන්තියේ ළමයි පවා රෑ ඉන්නවා. මොකද ගිය අවුරුදු වල ළමයිනුත් හිටියා. කට්ටක් කෑවොත් ප්‍රතිඵලයක් තියෙයි. එහෙම නැත්නම් හරිම අමාරුයි පුතේ ලංකාව වගේ රටක එහෙම කට්ටු කන්නේ නැතුව හොඳ ප්‍රතිඵල ගන්න. ඒක ඔයගොල්ලෝ දන්නවනේ. ඒ නිසා එහෙම තියාගන්න එපා. සමහර අයගේ ගණන් පන්ති තියෙනවා කිව්වාද? ඉතින් ඒක පුතේ එකක් ලයිව් වෙනවා, එකක් රෙකෝඩින් බලනවා. සමහර අය උදේවරුේ පන්තිය ගන්න බැයිද කියලා ගන්නවා පුතේ. උදේවරුේ පන්තිය ගන්නවා මේ දෙක තියලා. වෙනම. ඒකට වෙනම ෆීස් ගන්නෙ නෑ. උදේවරු වල ඕම නෙමෙයි පුතේ පැය 6 7 එක දිගට යන්නේ. ඒකට නිදහසේ ආයේ සබ්ජෙක්ට් එක කරන්න පුළුවන්. ඒවා කියන්නේ ෆික්ස් දවස් දෙක මේක. ඒ දෙක වෙනස් වෙන්නේ නෑ. ඊට පස්සේ උදේවරුව දැම්ම ගන්න බෑ පුතේ. මොකද ගොඩක් අයට ඉස්කෝලේ තියෙනවා. ඒතර ඒගොල්ලන්ගේ පෙබරවාරි වල 3rd term එක ඉවරනාට පස්සේ තමයි ස්ටඩි ලීව්ස් දෙන්නේ. ඊට පස්සේ ගමු. නැත්නම් ඒගොල්ලන්ට ඉස්කෝලේත් හිතේ යන්න යන්නේ පුතේ පන්තිය නෑ කියන සහ එහෙම ඕනේ නෑ. ඒක වෙනම කරමු. ඊට අමතරව ඕගොල්ලන්ගේ අර 10 11 11 තව පාඩම් දෙකක් තියෙනවා. ඒක 3rd term එකට කලින් ඉවර කරන්න ඕනේ. ඒ නිසා මේ සතියේ නෙමෙයි ලබන සතියේ සඳුදා කියනවා මම ඒකට දාන දවස් ටික කවද්ද කියලා ඒ ඉතුරු ටික කරන්න. කෙමිකල් ඉලෙක්ට්‍රෝකෙමිස්ට්‍රි තියෙනවා. තව එක පාඩමක් තියෙනවා. ඔය දෙක ඉවර කරන්න ඕනේ තියරි පන්තියේ. ඒක පුතේ මේ ටයිම් එකේ කරන්නේ නැහැ. ඒක කරන්නේ වෙනම දවසක් දාලා
මම කියන්නම් පුතේ කවදාද ආයිත් දන්නේ නැහැ. සමහරවිට ගුරු නිවසේ ක්ලාස් එකක්ම තියෙන්න පුළුවන්. ඔය ඔක්කොම එකට යන්නේ නැහැ නේ. උපරිම උත්සාහ කරනවා හැමෝම ලයිව් තියාගන්න. නෑ ඉංග්‍රීසි මීඩියම්. ඔව් ඉංග්‍රීසි මීඩියම් 20 වෙනි ලෙවල් එක මට වැරදිලා ජොයින් වෙනවා කියලා මැසේජ් එකක් දැම්ම මේක අයින් කරා. මේ අයිනේ පුතේ ඒ නිසා එහෙම කරමු. තව සමහර අය මම දැක්කා අර පටන් ගත්ත ගමන් පේපර් කරන්න බලාපොරොත්තු වෙන් ඇවිල්ලා එකපාරට පේපර් කරන්නේ නැද්ද රිවිෂන් පන්තියේ? කරනවා පුතේ කරනවා පටන් ගත්ත දවසේමනේ. ඔය සමහර අය පටන් ගත්ත දවසට ගොඩාක් දේවල් කතා කරානේ වැඩ කරනවා අඩුයිනේ. අදත් මේ දෙවෙනි දවසේ ඉඳලා ඊට පස්සේ මෙලෝ දෙයක් කියන්නේ නැහැ. අලුතෙන් ආපු අයත් පුතේ ඔව් පළවෙනි රෙකෝඩින් එක තියෙනවා ඒක බලන්න හරිද? ඒකේ ඉන්ස්ට්‍රක්ෂන්ස් ඔක්කොම බැලුවද? නෑ. ගෲප් එකට ඇඩ් වෙලා එටික් කරන්න හරිද? ඒ ඉන්ස්ට්‍රක්ෂන්ස් සහ ඒ ඔක්කොම ඒකේ තියෙනවා කරන්න ඕනේ විදිය සහ ඒ ඔක්කොම. ඊට අමතරව තව සමහර අයට තිබෙන ප්‍රශ්නයක් තමයි ක්ලාස් ෆීස් එක. ඔය ක්ලාස් ෆීස් එක පුතේ අර කියපු ගාන තමයි ඒ O level පන්තියේ ගාන සබ්ජෙක්ට් 6 දැන් තියරි පේපර් කියලා නෑ පුතේ. එතකොට ඉස්සර නම් සයන්ස් කිව්වහම දෙකක් කවුන්ට් කරන්න පුළුවන්කම තිබ්බනේ. දැන් එකයි. රිවිෂන් පන්තියක්. ඒකට ක්ලාසස් දෙකක් නැති ඒවලත් තනි එකක් දාලා තියෙනවා පුතේ. ඒක ඕගලන්ටත් තේරෙනවා සාමාන්‍ය රිවිෂන් එක එදා කරා ටිකක් ඕගලන්ට. සාමාන්‍යයෙන් ගුරුවරයෙක් සෑහෙන්න මහන්සි වෙනවා පුතේ. එකක් ක්ලාස් ටයිම් එකේ සහ ඊට පස්සේ. හරිද? නිකන් කියන්නේ ක්ලාස් නැති වෙලාවේ රිවිෂන් එකක් කියන්නේ මාර වගකීමක්. ඒක දැන් ඕගොල්ලන්ට තේරෙනවා දැන් තියරි පන්තියේ පුතේ ගානක් දීලා වාඩි වෙලා ඉන්න පුළුවන් ගාන හදනකන්. ඒ කියන්නේ එක රිද්ම් එකට නේ යන්නේ. නමුත් රිවිෂන් පන්තියේ එහෙම බෑ. ඕගොල්ලෝ හදනවත් එක්ක මම හදාගෙන යනවා. සමහරවිට ඕගොල්ලෝ භාගයට හදනකොට මම මේ බෝඩ් එකේ ගාන හදලා ඉවර වෙනවා. කියන්නේ එක දිගට හරිම අමාරුයි රිවිෂන් පන්තියක් ඇද්දාම. මේක තමයි රිවිෂන් ස්ටයිල් එක. ඉතින් ගුරුවරයෙක් අමුතුවෙන්ම ලෑස්ති වෙලා අලුත් දේවල් කරලා අනික ඔය පැය 4 නෙමෙයි ගුරුවරු. බලන්නකො ඔයගොල්ලෝ විභාගයක් ඉට්ටු වුණාම ඔය වෙනම අමතර දේවල් දාගෙන ඉවසේ ඔබ දෙන ප්‍රශ්න වලට උත්තර දෙනවා. ඒ කියන්නේ මේක ෆික්ස් වෙන්නේ නැහැ. ෆික්ස් ටයිම් දෙක වෙනස් වෙන්නේ නැහැ. ඒක තියෙනවමයි. ඊට අමතරව තව ඔයගොල්ලන්ගෙන් සතයක්වත් ගන්න නැතුව ගුරුවරු ගොඩාක් දේවල් කරනවා. ඒ කියන්නේ පන්ති පවත්වන. හරිද? එක දිගට පැය 5-6 දාලා මැද ඉන්ටර්වල් එකක් දීලා කරනවා. ඒවා කාලසටහනේ දාන්නේ නැහැ. ඉන්න ළමයිත් එක්ක කතා කරලා දාගන්න. ඉතින් අන්න ඒකයි. එතකොට අර දෙන ගාන ගැන සැලකිලිමත් වෙන්න එපා. ගුරුවරු ගාන ගැන හිතන්නේ නැහැ. ඒක තමයි මේ ප්‍රයිස් එක වෙලා තියෙන්නේ. රිවිෂන් බැජ් එකේ ඔහොම තමයි. ඉතින් අර සාමාන්‍යයෙන් ඕනනම් කලින් අවුරුද්දේ අක්කෙක් හරි අයියෙක් හරි හිටියනම් දන්නවා ඒගොල්ලන්ගෙත් එහෙම තමයි තිබ්බේ. රෑ 10 12 පන්තියේ ළමයි එදා හොඳට හිටියා. ගොඩක් හොඳයි පුතේ. ඉතින් ඒක දිගටම ඔයගොල්ලෝ 12 වගේ වෙනකල් පන්ති කරන්න. ෆිසිකලොත් ඇවිල්ලා හිටියා ළමයි. රෑ 10 12 හොඳයි. ගෑනු ළමයිද පිරිමි ළමයිද බේදයක් නැහැ. ඉන්න ඔන්ලයින් උත් ඉන්නවා. වැඩේ කරමු ගන්න. ඔය දවස් දෙක ෆික්ස්. ඊට පස්සේ අපි රිදම් එකට යමු. රයිට්. මුලින්ම පුතේ පේපර්ස් කරේ නැති උනේ. දැන් ඔයගොල්ලෝ සමහර අය ගැන පේපර්ස් කරන්නයි කියලා. හැබැයි පේපර්ස් කරමු කියලා බලාපොරොත්තු වෙච්ච අයත් එදා අහපු ප්‍රශ්න වලට උත්තර දුන්නේ නැහැ සමහර අය. උත්තර දුන්නේ මම කිව්වට පස්සේ. සමහර අය දුන්නේ. ඒ කියන්නේ 10 දෙවෙනි පාඩම කරේ. හරිද? motion of straight line. එතකොට ඒකෙදි ඔයගොල්ලෝ මේ මොකද උනේ? සමහර අයට තිබ්බනේ අලුත් දේවල් ටික. නැද්ද තිබ්බා. පට ගාලා ඔහොම පාඩම් 4-5ක් විතර කරනවා ටක් ගාලා. ඊට පස්සේ ඔන්න පේපර් එකක් කරන්න ගන්නවා ක්ලාස් දෙක බෙදාගෙන. මම කියන්නම් ඒ කොහොමද කියලා. ඔයගොල්ලෝ බය නැතුව යන්න පුතේ. ඒ කියන්නේ රිවිෂන් ක්ලාස් එකේ තියෙන දේවල් ඔක්කොම එක දවසින් පෙන්නන්න බෑනේ. අඩුම සති 4ක්වත් වෙන්නේ ස්ටයිල් එක අඳුර ගන්න. හරි? සමහර අය හිතුවා වර්ක් බුක් එකමයි දිගටම කරන්නේ අයියෝ වැඩක් නැහැ කියලා. එහෙම නෙමෙයි පුතේ. තව තියෙනවා කෑලි ඔක්කොම එක දවසේ පෙන්නන්න බෑ. හරිද? රයිට්. අදත් පුතේ අපි යමු පොත් දෙකක් මේන්ටේන් කරන්න වෙනවා පුතේ. you have to maintain two books for part 1 and part 2. සමහර අය අහලා තිබ්බා part 1 part 2 සර්විස් දෙකක් ගෙවන්න ඕනද කියලා. එකකට විතර දෙන්න පුළුවන් නෑ පුතේ. දෙකටම එන්න පුළුවන්. නැත්නම් group 1 group 2 කියලා දානවනේ. part 1 part 2 කියන්නේ දෙකටම එන්න පුළුවන්. එකම පන්තියේ. දවස් දෙකකට දාලා තියෙන්නේ. හරි. right. බලන්න ඕගලන්ට පුතේ මම work book එකක් දාලා දෙන්නම්. කොහොමත් මම ඒක දානවා. work book එක බලන්නකො. අපි ඒක අනිත් පාඩම පටන් ගමු. එදා භාගයක් විතර භාගයක් නෙමෙයි පුතේ 7 එදා ගොඩාක් ඉන්ස්ට්‍රක්ෂන් නේ. ඒකෙන් 4න් එකක් වගේ ඉවර කරා. හරි 4න් එකක් කියනවා ඊට වඩා චුට්ටක් අඩුයි. නමුත් අද කරමු ඊට වඩා ටිකක් වැඩි. So this is English medium 2023 revision batch. හරි. right. බලන්න පුතේ. so අපි ඊළඟට තියෙන පාඩම ටක් ගා රිවයිස් කරමු. ඒකෙත් පුතේ මතක තියාගන්න මම එදා පන්ති හිටපුවට කියන්නම් මෙන්න මෙහෙම කරේ. ඒක අමතක වෙලාවත් දන්නේ නැහැ පුතේ ඔක්කොම ගණන් මේකේ හදන්න බෑ. ඊට පස්සේ අනිත් දවසේ මම ගණන් ටික පට ගාලා කිසි වෙලාවක් දෙන්නේ නැතුව හදාගෙන යනවා බෝඩ් එකේ. වේගෙන් හදාගෙන නැත්තම් කියාගෙන යනවා ඔයාලා හරි හරි දාන්න තියෙන්නේ. එදා පුතේ මෙන්න මේකේ මෙන්න මේ ටික කරා. හරිද? මේකේ ඉතුරු ටික කරන්න කිව්වා තනියම. මේකේ ඉතුරු ටික කරන්න කිව්වා. කියා දුන්නා එකක් දෙකක් ටක් ගාලා කිව්වා රෙකෝඩින් එක බලන්න. මේකේ තනියම කරන්න කිව්වා. ඒතර පුතේ තනි කර පොතේ පිළිවෙලට මේ ටික නම්බර්ස් දාලා ඉවර කරලා තියෙන්න ඕනේ. මේ ටික කරා මෙන්න මේක කරන්න කිව්වා මේකත් කරන්න ඕනේ ඒකත් කරලා
ලබන සතිය පටන් ගන්න තියෙන්නේ සමුද ක්ලාස් එකේ ස්පීඩ් පටන් ගන්න. ස්පීඩ් පටන් ගන්න කලින් මම මේකට උත්තර ටික පට ගාලා කියාගෙන යනවා. නැත්තම් කරන්න වෙලාවමදි. තියරි පන්ති වගේ නෙමෙයි. එතකොට උත්තරේ කියන්න යනකොට ටක් ගාලා හරි දාගෙන යනවා. ඒ වෙලාව එක ළමෙක් හරි කිව්වොත් ඒක පොඩ්ඩක් ආයෙ කියා දෙන්න කියලා දෙනවා. කවුරු කිව්වේ නැත්තම් කියා දෙන්නේ නැහැ. තේරුම්ක් නැහැනේ. හරිද? ඉතින් ඔක්කොම පුළුවන් නම් ඕනේ නැහැ නේ පුතේ වෙලාවත් අපරාධනේ පට ගාලා එහෙමයි. නැත්තම් මේ මාස කිහිපෙන් රිවිෂන් උත් කරලා පාස් පේපර්ස් උත් කරලා ප්‍රොවින්ෂියල් ටර්ම් ටෙස්ට් උත් කරලා ඉස්කෝලේ පේපර් දෙක උත් කරන්න බෑ. ඒ නිසා මෙහෙම ස්පීඩ් එකක් ඕනේ. හරිනේ. රයිට් ඊට පස්සේ පුතේ පෑන් මාරු කරන ඒවා අනම්මනම් පට ගාලා මම වගේ කරන්න පුළුවන් නම් කමක් නැහැ. ඒ නැත්තම් එක පෑනෙන්ම ලියාගෙන යන්න. එක්සෑම් ස්ටයිල්. හරි. රයිට්. ගොඩාක් ඉන්ස්ට්‍රක්ෂන්ස් පුතේ කලින් පන්තියේ කරා. ඒක බලන්න. දැන් අපි කෙලින්ම යමු. මේක නෙමෙයි. මේ පාඩම අපි සමුදටම තියාගමු. දැන් ඊළඟට තියෙන ෆිසික්ස් නැත්තම් කෙමිස්ට්‍රි පාඩමට යමු. මම හිතන්නේ ඔයගොල්ලෝ ගොඩක් අයට තාමත් බැරි පාඩමක් වෙන්න ඕනේ ඊළඟට තියෙන්නේ. මෝල්ස් පාඩම නෑනේ. ඒක තියෙන 7ේනේ. මේකත් ටිකක් තියෙනවා පුතේ ඉක්වේෂන් ගණන් ගොඩක් තියෙන පාඩම. හරි ස්ට්‍රක්චර් ඔෆ් මැටර්. ටග්ගාලා ඒක බලාගෙන යමු වේගෙන්. කියන්න පුතේ හැමෝම unit 3 revision structure of matter. ටෙක්ස්ට් එකක් ගමු. මේක මම group එකට දාන්නම්. first page එකේ ලියා ගන්න ඕන නම් මේකෙත් පුතේ first page දෙක sides දෙක ඉඳ තියාගන්න. අර පොඩි දෙයක් අපි එදා ලියන්න කිව්වා පළවෙනි පිටුවේ. පළවෙනි side පිටු දෙක පැති දෙක ඉඳ තියාගන්න පුතේ. පළවෙනි පැති දෙක ඉඳ තියාගන්න. කියලා තුන්වෙනි පැත්තේ ලියන්න. මේ මොකද්ද ලියන්න තියෙන්නේ කියලා සඳුදා වීඩියෝ එක බලන්න. right. structure of matter revision කියලා දාන්න. ඔන්න දැන් මේකිනුත් අල්ලගත්තේ නැත්නම් ආයි ඉතින් පුතේ විභාගේ ආයි පාරක් ඇප්ලයි කරන්න තමයි තියෙන්නේ. ආයි කරන්න වෙලා නැහැ මේවා. right. structure of matter පට ගාලා බලමු. So atomic number and mass number, right? We know that all about the atoms. It consists with 3 subatomic units. What are the 3 subatomic units? Protons, neutrons, electrons. Right? ඒක මතකනේ ගානට බිඳුවේ ඉඳන් කරන්නේ නැහැ පුතේ. ඉතින් අලුත් ඉගෙන ගන්නව නෙමෙයිනේ. Right? ඒ නිසා පට ගාලා යන්න. So with the atomic number mean number of protons in the atoms of element. Atoms of the element. Number of protons. The symbol for the atomic number is Z, P for the protons. So Z is equal to the protons. Atomic number is equal to the number of protons. Only that. Then put a mass number, the sum of the number of protons and neutrons. We know that the weight of the electron is, right, 1 over 1840. Then if we consider the weight of the proton is 1, weight of the neutron also similar as the proton, but weight of the electron is 1 over 1804. ගොඩාක් අඩුයි පුතේ 1840න් පංගුවක්. ඒ නිසා ඇටම් එකක බරට ප්‍රධානව බලපාන්නේ මේ දෙන්න. තියෙන පුතේ මොකද්ද? mass කියන්නේ පුතේ බරනේ. ඉතින් mass number is equal to the මේක බර gram වලින්ම ඉන්නේ. Just we count the numbers. So sum of the protons and neutrons. right? එමයි තියෙන්නේ. හරිනේ ඒක. ඒක අමතක කරන්න එපා. right? ඒකත් පුතේ අපි ටක් ගාලා කෙටියෙන් දාගමු. මේව දාන්න පුතේ ටක් ගාලා atomic number කියලා දාන්න නිකන් පොතේ ලියාගෙන යන්න කියලා. සබ් ටොපික් නෑ. නිකන් ලියුවා. දැන් ඔහෙ ලියන්නේ. මේන් ටොපික් එකේ තියෙනවා atomic number in bracket is Z is equal to P. P දන්නවා ඔයගොල්ලෝ මොකක්ද කියලා එකයි ලියන්න ඕනේ. මම වේගය වැඩි කියන්න එපා පුතේ. ඒකේ අදහස මම වේගය වැඩි නෙමෙයි. ඕගොල්ලෝ වේගෙ මදි. ඕගොල්ලෝ ස්ලෝ කියන එකයි. හරි. right ඊට පස්සේ පුතේ මේකෙන් ටක් ගාලා ලියන්න mass number කොටු කරන්න මුකුත් ඕනේ නැහැ. නිකන් ලියුව ටක් ගාලා. mass number within bracket A ඒකේ පුතේ කෙලින්ම ලියන්න P plus N. mass number P plus N. හරි නේද? mass number P plus N. Okay. Then මාතක ලියන්නේ. Right. Then පුතේ we know that there is a standard way to represent the atomic number and mass number. This is the symbol, common symbol. There is no element symbolized as a x, right? But this is a common. Put x and right පුතේ ඒකත් මෙහෙම ඕනේ නැහැ. මෙහෙම ලියන්නේ. X is equal to මෙහෙම. Protons then P plus N.
This is the standard way to represent the atomic number and mass number. මෙතන තියෙන මොකද පුතේ x කියන්නේ the symbol for the element. Then here number of protons, here you have to mention number of mass number. Mass number mean p plus n. p plus n. right ඕන පුතේ ඒකේ bracket ඇතුලේ දාමු මේකේ p plus n කියන්නේ මොකද්ද මේ mass number. so a කියන්නේ atomic number නෙමෙයි. atomic number කිව්වේ මොකද්ද? ආයෙකත් දාන්න පුතේ. is it atomic number කිව්වේ is it. හරිනේ. සමහර අයට පුතේ මගෙන් තියරි කරේ නැත්නම් ඔය යන්න YouTube එකට නැත්නම් පරණ LMS account එක හදාගන්න. මොකද්ද? ඔව්. හිමීට බලන්නත් පුළුවන්. දැන් සමහර අයට ඇත්තටම උදේවරුේ වෙලාව තියෙනවා. මම කියවනේ මේ ඉන්න හැමෝටම ගුරු නිවසේ ගිය අවුරුද්ද තිබ්බ 10යි 11යි දෙකම 11 account එකක් හැදුවොත් 10 එකක් හම්බ වෙනවා. ඒ කොහොමද හදන්නේ ඔක්කොම කිව්වා. ඊට පස්සේ free of charge class ආවත් නැතත් වෙන ගුරුවරුන්ගේ පවා හදාගෙන බලන්න අවස්ථාව දීලා තියෙනවා. ඔයගලන්ට තියෙන YouTube package එකක් දාලා LMS එකට ගිහලා බලන්න. හරිද? ඔබට හේතු දැම්මද ඔය ඔක්කොමලා? ඔයවත් කර කර ඉන්න මට බෑ පුතේ කො on කරන වීඩියෝ. එක්කෝ අනිත් ළමයින්ගේ වෙලාව මේව වෙනවා. හරි. ඉක්මනට වීඩියෝ එක හේතුවක් දාලා තියන්න. හේතුවක් දාලා තියන්න මම දැන් කියවන්න යන්නෙත් නෑ වෙනම කියවන දාලා තියන්න පුතේ. ඊට පස්සේ මම බලලා එක දෙයයි කියන්නේ ඒගොල්ලෝ පන්තියෙන් එපා කියලා මම කරගෙන යනවා. මොකද ඔය වීඩියෝ on කරගෙන ඉන්න වෙලාවට පන්තියේ හැමදේම වෙලාවට කරන එක කාලනාස්ති කරන්න බෑ. හරි. right ඒ නිසා වල දෙන්න එපා. right okay මගේ හැටි දන්නනේ පුතේ එකපාරට කෝල් එකේ නැත්නම් ගෲප් එකෙන් ලෙෆ්ට් වෙලා තියෙයි. සල්ලි බලන්නේ නැහැ මං ඈ. ආයි කියන්නේ මගේ යටිහිතේ තියෙන හිටපු ගමන් ඒක පුපුරනවා එකපාරට. හරිද? පුපුරන්නේ ඒ විදිහට තමයි. ඒ නිසා ඔය සමහර ඉන්නවා සර් ගණන් ගන්න නැහැ, ෂේප් අවුලක් නැහැ ඉන්න පුළුවන් කියලා. ඔය ඔක්කොම රෙකෝඩ් වෙනවා. රෙකෝඩ් වෙලා කොයි වෙලේ හරි කෝල් ලෙෆ්ට් වෙලා තියෙයි ගෲප් එකේ. හරි? right ඒ නිසා කියන දේවල් අහලා පුතේ වීඩියෝ හැමෝම අනිවාර්යෙන් ඔන් කරලා තියන්න. සාධාරණ හේතුවක් තියෙනවා නම් chat එකේ හේතුව දාලා තියන්න. ඒක සේව් වෙනවා. පස්සේ කියවන්නම්. right then පුතේ දාන්න questions කියලා. questions කියලා දාන්න පුතේ. page numbers ඕනේ හොයාගන්න පුළුවන්. ඕන දාන්න questions page number 19 කියලා. questions page number 19. right so පුතේ as the number of protons and neutrons as follow, write them in the standard way. right write them in the standard way. ටක් ගාලා තුනක් ලියලා දාමු ඇති. ඊටු ටික homework. ඔයාලා කැමති නම් ඉඳ තියාගන්න. එහෙම නැත්නම් වෙනම ආයි කරන්න. ඒක ටක් ගාලා ලියන්න බලන්න පුතේ. මෙතනම ලියත හැකි. මේක ලියලා මෙතනම ලියන්න. ටක් ගාලා. ඉක්මනට. ඒක මේක ඕනෙත් නෑ පුතේ. මේව ලියන්න පස්සේ වරි වැදුනා පුතේ. මේක විතරක් ලියන්න. ඔක්කොම ලියන්න. මේක විතරක් ලියුවා නම් ඇති. අරවා ලියන්න එපා. අමතකුණා මට. තාම තියරි පුරුද්දනේ තියෙන්නේ යාද. මේක විතර ටක් ගාලා ලියන්න. මේවා proton neutrons ලියන්න ඕනේ නෑ. ඉක්මනට. නිකම්ම roman number දැම්මා, symbol එක දැම්මා. You represent the atomic number and mass number in the international method. හරිය. February 6th and 3rd term test. හරි පුතේ. උදේවරුවක් දාලා හරි අදින් මම කියන්න. මේ ඉරිදා ඉඳන් මම plan කරලා සඳුදා කියන්නම්. හොඳයි මතක් කරපු එක. ජනවාරි මාසේ ටක් ගාලා syllabus එක cover කරමු. 11 පුළුවන්. බැරි නෑ. හරි. උදේවරුවක් හරි දාන්නම් පුතේ එන්න ඉතින්. සමහර ඉස්කෝලේ යන්නෙත් නෑනේ ඔයගොල්ලෝ. ඇතරය හරි දාමු 10 12 හරි දාමු තව එකක්. කාලා කරමු මම කියන්නම් දවස්. හරි. ඇති බලන්න පුතේ left side bottom it should be the number of protons. It is 6. Sum of the 6 and 7 is 13. Lazy පුතේ මේවා තියන ඕලෙල් වලට ඔව් ඒකනේ වැඩි. වාසී ඉතින් මේ වගේ තියෙන එක 17. then පුතේ මේ දෙකේ එකතුව 36. Here left side bottom amount of protons 11. Then the here that's sodium mass number 11 plus 12 is 23. Then nitrogen amount of proton 7. Then sum of the proton and neutron 14. Then here 20 එච්චරයි. okay ඊට පස්සේ පුතේ ඒකෙම දැන් ඕක මන් තියරි පන්තියේ දුන්නා නම් පුතේ ඔව් තව විනාඩි 10ක් විතර වෙලාව දීලා ඔයගොල්ලොත් එහෙම තමයි කරේ හරි. එහෙනම් අපිට මේක පට ගාලා
මොනවා වෙන්න කලින්ද පුතේ ඔයාලා එක්සෑම් එකට කලින් ඉවර කරගන්න පුළුවන් මේ රිවිෂන් එක. හරි. right okay. then පුතේ write the number of PNE අන්න එකට හක්කලා පුතේ PNE ලියන්න තියෙනවා. දැන් number 2 කියලා. Here you have to write the amount of PNE. No need to write the question, just the answer. You can put the Roman number and මම තුනක් දාන්නම් පුතේ මේක කරලා ඉන්න. Just write the PNE, amount of PNE like this. නිකන් දාන්න Roman number 1 P කීයද N කීයද E කීයද. දාගෙන යන්න බලන්න. මේ තුන දාගෙන යන්න ටක් කරා. මුල් ලියන්න ඕනේ නැහැ. වර්ක් බුක් එක ඔයගලන්ට දෙනවා. නිසා මුල් ලියන්න එපා. PDF එක දාන්න හෙට උදේට. What about the electron? එකත් මම කියන්න. PN හරි දාන්නකො. electron මම කියා දෙන්න. ඕන එකක් කියා දෙන්නද බලන්න. here පුතේ these are the atoms. It is neutral element. There is no electric charge, no positive or negative, and we know that there is definite charge for the right protons, neutrons, and electrons. Subatomic units, right? Protons are positively charged. Maybe one only and tag. Neutrons are neutral, and electrons are negatively charged. Right? The protons are positively charged. Electrons are negatively charged. Neutrons are neutral. So here there is no charge in this element. If it has a charge, we put the electric charge like this. But there is no electric charge. So this means these are the neutral elements. So, but protons are positively charged, electrons are negatively charged. But what happened in here? The amount of protons is equal to the amount of electrons. And I think එකක් ලේසි. Proton හොයාගත්තොත් මේක දාත හැකියි. So with here it is the amount of protons 20. It is equal to the amount of electron is also 20. And how to take the amount of neutron? Here පුතේ this is the amount of proton. Here P plus N. මෙතන පුතේ protons ගාන තියෙනවා. මෙතන proton වේ neutron වේ දෙකම තියෙනවා. දැන් neutron ගාන හොයන්නේ කොහොමද? මේකෙන් මේක අඩු කරා නම් හරි නේ. So you have to take the difference of the mass number and atom number. නැත්නම් මෙහෙම මතක තියාගන්න මොකද්ද? protons ගාන යට එකට සමානයි. ඒක electrons ගානට සමානයි. neutron ගාන ගන්න උඩකින් පල්ලෙහ එක අඩු කරන්න කියලා මතක තියාගන්න. ප්‍රශ්නයක් නැහැ. 40න් 20ක් ගියාමත් 20ම තමයි. මේකේ පුතේ amount of proton 6, it is equal to the electrons also, then the difference also 6. And make a never. Here put the amount of proton is 17. It is equal to the amount of electrons also, because these are neutral elements and you have to take the difference. It is 18. උඩකින් පල්ලෙහාට අඩු කරන්න. මේ ටික කරන්න බලන්න. ඉවරද කොමුජිති? කල කරමු. Right. Surrounding is not proper. Is mean putih? Not me, no? Right. Balan. Okay. So the amount of proton is equal to this amount 8. Right. Then amount of electron also same. Have to take the difference. It is 9. Right. I need it. I name. Okay. Then put here amount of protons is 1. It is equal to the electrons also. Difference is AC. Then past papers කරද්දි බලමු මොනවා කී පාරක් අහලා තියෙනවද කියලා. සමහරවිට MCQ එකෙත් තියෙනවා. I structure එකෙත් හම්බ වෙනවා. සමහරවිට ලේසි වැඩි නිසා වරද්ද ගන්න. සමහර අය අමාරු ඒවා හරි ගිහිලා ලේසිව වරද්ද ගන්න. එහෙම කරන්න බෑ. Right. Here පුතේ. Right. So theory 2. Positive ions are made by removing electrons from atom. Right? Here, this is the common symbol for the element. There is no electric charge.
But how it form positive ions? By removing one electron. Electrons are negatively charged. By removing the negative matter, the first matter become positive. Right? එහෙනම් ඉතින් නෙගටිව් කට්ටියව අයින් කරාම තමන් පොසිටිව් වෙනවා. ඒ කියන්නේ නෙගටිව් යාළුවා ආශ්‍රය කරන්න එපා කියලා ඒගොල්ලන් අයින් කරාම තමන් පොසිටිව් වෙනවා. දෙන්නෙක් අයින් කරොත් ඔව් දෙකක් පොසිටිව් වෙනවා. තුන්දෙනෙක් අයින් කරොත් මේ අයින් කරනවා නෙමෙයි එකතු කරනවා. නේද? කෙමිස්ට්‍රි වල එකතු කරනවා කියලා අදහස එන්නේ ඔව් reactants පැත්තේ තිබ්බොත්. These are reactants, these are products. products පැත්තේ පුතේ දෙකක් එනවා කියන්නේ ඔය කලින් තිබ්බ එක කොහමද එන්නේ? මෙහෙම තිබ්බා ඔන්න දෙපැත්තට ගියා. තේරුණාද? අන්න එහෙමයි ගන්න. දැන් කලින් එකට තිබ්බ එක දෙකකට වෙන් වුණා. නැත්නම් සමහර කට්ටිය හිතනවා ඕකේ ප්ලස් මාක් එක තියෙන හින්දා සර් මේ වෙන් වෙලා නෙමෙයි එකතු වෙලානේ තියෙන්නේ කියලා. නෑ පුතේ එකතු වෙලා තියෙන්නේ මේ පැත්තේදී. හරි. And these are examples here. මම ඉතින් ලියන්න ඕනේ නෑනේ පුතේනේ. work book එකේ තියෙනවනේ. දැන් ලියලා ඉන්න වෙලා නෑ. ඔක්කොම ගන්නට බැලන්ස් කරලා කරගෙන යන් ඔළුවට දාගමු. මේ work book එක refer කරන්න මේක හම්බ වෙනවනේ ඔයගලන්ට. ඒ සායි ලියන්න ඕනේ. So but here's example sodium. It removing one electron and become sodium plus. This one is removing 2, this one is removing 3 and 3 plus. දැන් සමහර අහනවා ඇයි සර් මෙයා දෙකක් අයින් කරලා මෙයා එකක් අයින් කරේ. කාටද කියන්න පුළුවන් හේතුව? What is the reason? කියන්න ටක්කර්. මයික් ඔන් කරලා කිව්වා. මෙයා එකක් අයින් කරනවා මෙයා දෙකක් අයින් කරලා මෙයා තුනක් අයින් කරන්නේ ඇයි ඒ? එක එක හරි ආසාව එහෙමද? Valency. What was it? Stable when the amount of Valency. that is equal to Valency. valency ne valency ne valency කියන්නේ එක definition කියන්න පුළුවන් කාටද? What is valency? හා කියන්න මොකක්ද? තුනක් විතර තියෙනවා. What is valency? It is equal to what? It is equal to the amount of what? Amount of electrons in the outermost energy level. ඊට බොන්ඩ් පාඩමේ කිව්වේ කොහොමද chemical bond පාඩමේ valence කියන්නේ මොකක්ද? It is equal to the amount of electrons which help to produce chemical bonds. Sorry. Or the amount of releasing electrons. So amount of gathering electrons. එහෙම එකතු විදිහට තියෙනවා පුතේ. අපි බලගෙන යන්න. කොහොමද balance කියලා වෙනම topic එකක් එනවා. ඒකදී ආයි බලමු. හරි අන්න ඒකයි. මෙයාගේ වැලන්ස් එක පුතේ 1යි. එයා ස්ටේබල් වෙන්න 1යි යන්න ඕනේ. දැන් ඔබනේ පට ගාලා ඔක්කොම දන්න හින්දා කරත හැකි. මේක 11 පුතේ atomic number. So it has 11 electrons. So the electronic configuration is 281. පේනවනේ? ඒක පුතේ එයා ස්ටේබල් වෙන්න එක තමයි අයින් කරන්නේ. Here it is 12. So 282. ස්ටේබල් වෙන්න දෙකක් අයින් කරා නම් ඇති. මෙයාගේ 13. එතකොට එන්නේ configuration එක 283. තුනක් අයින් කරාම ඇති. To achieve the noble gas structure. Noble gas structure is what? 2888. 2888. I think මේක අයින් කරාම පුතේ 8 එනවනේ. මේක අයින් කරාමත් 8 එනවා. මේක අයින් කරාමත් 8 එනවා. Right. Okay. මේකත් හරි. So පුතේ the amount of removed electrons are equal to the charge of the positive ion. එහෙම ගන්නත් පුළුවන්. Charge of the positive ion. Negative ions are made by gaining or collecting electrons by atoms. Negative කට්ටියව ගත්තොත් negative වෙනවා. දැන් මෙයා කලින් neutral හිටියේ. ඔන්න ගත්ත negative එක කියන එක. මේ පැත්තේ තිබ්බොත් පුතේ plus කියන්නේ ගන්නවා. දැන් minus වෙනවා. දෙකක් ගත්තොත් 2 minus. තුනක් ගත්තොත් 3 minus. සමහර අය දන්නේ නැහැ පුතේ මේකේ මේ වැරදිලා නෙමෙයි ඈ. chemistry වල minus ලියන්නේ ඔහොම. අර කියන විදිහට. 3 minus කියන. ඒ හැටි පුතේ. හරිද? අනිත් පැත්තට ලියන්නේ නැහැ. right. මේකෙත් එහෙමයි පුතේ. මොම තියනවා ඒ විදිහම තමයි. The amount of එකක් කියලා තියෙනවා. right. දැන් මේකෙත් අපි කරලා බලමුද? දාන්න පුතේ page number 120 questions කියලා දාන්නකො නැත්නම් නිකන් Q කියලා දාන්න. Page number 20 Q. So, write the amount of P and E. And now these are not elements. These are what? These are ions. We call them ions. Positive and negative ions. ටක්කල් කරගෙන යන්න බලන්න පුතේ. පේනවද දන්නේ දෙක දෙක දාන්නම් බලන්න කරන්න බලන්න මේ දෙකේ ලියන්න බෑ එකක් ඔය දෙක තනියෙන් try කරන්න ඊට පස්සේ මම කියා දෙන්න සමහර අය එකක් කියා දෙන එක බලන් ඉන්නවා විභාගෙදී කවුද එකක් කියා දෙන්නේ
ඉතින් question ලියන්න එපා. Roman number දැම්මා, p දැම්මා, n දැම්මා, e දැම්මා. protons, neutrons, electrons ලියාගෙන යන්න. හරියන්න හෝ වරදින්න ලියන්න. දැන් පුතේ මෙහෙමයි revision එකක් කරද්දි පුතේ this is the last and final chance. එතන පුතේ ඔයගොල්ලෝ අද කරන්න තියෙන පාඩම ඔගි ගෙදරදී refer කරගෙන එන්න. දැන් ඔයගොල්ලෝ දන්නවා දැන් මේ දවස් ටිකේ සඳුදා කරන්නේ මොකද්ද? motion of straight line 10 දෙවෙනි පාඩම. මේ දවස් ටිකේ බ්‍රහස්පතින්ද කරන්නේ මේ තුන්වෙනි පාඩම. එහෙනම් ලබන සතියේදී මේක refer කරන් එන්න. හරි. මේ එහෙමයි කරන්නේ. ඊපස්සේ ඔයගොල්ලෝ දන්නා ඊළඟ දවසේ වටන් ගන්න ඊළඟ පාඩම් ටික. ආයෙ රිෆර් කරගෙන ඉන්න රෙකෝඩින් බලන්න. එහෙම පොඩ්ඩක් කරොත් තව ටිකක් මේ ඔයගලන්ට මේක තව ටිකක් තේරෙයි. right බලන්න පුතේ. So here they ask about amount of protons, neutrons and electrons of the ions. The amount of protons and neutrons are constant in every atoms. Why? They can't remove protons and neutrons. Why? It is in the nucleus. ඒක දන්නවනේ පුතේනේ. Structure of the atom, proton තියෙන්නේ nucleus එකේ, neutron තියෙන්නේ එහෙමයි. But the electrons are in the shells. In the shells. Right? Electrons ටික පුතේ මෙහෙම අපි කියනවා සිංහලෙන් ශක්ති මට්ටම් වල තියෙන. This is a fixed amount. මේ electrons පුතේ හැබැයි මෙහෙම ගැලවිලා යන්නත් පුළුවන්, එළියෙන් කට්ටිය එන්නත් පුළුවන්. ඒ නිසා කවදාවත් අයර්න් එකක් හැදුවා කියලා ප්‍රෝටෝන් වෙනස් වෙන්නෙත් නැහැ. neutron වෙනස් වෙන්නෙත් නැහැ. වෙනස් වෙන්නෙම නැද්ද? වෙනවා පුතේ. in the nucleic reaction. න්‍යෂ්ටික ප්‍රතික්‍රියාවල වෙනවා. ඒවා අපිට නෑ පුතේ. හරිද? ඕලෙවල් වලට නෑ. ඒ නිසා electrons විතරයි වෙනස් වෙන්නේ. same පුතේ. So you can write same as the before. Amount of protons is 11. දැන් ගන්න එපා පුතේ electrons පුතේ එකයි කියලා. දැන් these are the what පුතේ? iron no. අපි කලින් ගත්තේ කොහොමද? proton උත් ඒකම නම් මේකත් මේකයි කියලා ගත්තේ ඇයි? Because these are elements. There is no electric charge. If there is no electric charge, the amount of proton is equal to amount of electron, but not in here because there is a charge. But neutron, same method. You have to take the difference. මේක පුතේනේ 12යි කියන. 3ෙන් 11ක් අඩු කරනවා. දැන් කොහොමද electrons ගන්න ගන්නෙ? So you have to think about the atom. If it is an atom, it has the 11 electrons. Now, but it is positive. Positive means removing or gaining. Positive උනේ කොහොමද? Removing. Electron negative නේ පුතේ. දැන් positive වෙන්න නම් negative කට්ටියව අයින් කරන්න. කීයක් අයින් කළා? 1, right? Because there is only plus. Plus means plus 1. ඉතින් පුතේ කලින් 11ක් තිබ්බා. plus උනේ එකක් අයින් කරලා 11 එකක් අයින් කරාම 10. හරි. ආයි තව කරන්නේ. හරිද පරිහා? Okay. Then again protons 7. Then difference is the neutron. It is also 7. When it was an atom, it has 7 electrons. But now it is 3 minus. Minus කියන්නේ gathering or collecting. So it collected 3 electrons. Before it has 7. Now 7 plus 3. So 10. 7 plus 3. ඒක ගන්න එහෙම. දැන් ඔන්න රටාව දුන්නා. ඔයගොල්ලන්ව වයින් කරා. දැන් කරගෙන යන්න පුතේ. සමහර අය වයින් කරන්නේ. දැන් කරන් යන්න මේ ටික. ඉක්මනට. පේන්නේ ඉන්න හැමෝම. මේ පුතේ එක ලකුණ එකතු කරා. දැන් විභාගෙට මේකක් දීලා ඇහුවොත් එක ලකුණයි. ඒ නැත්තම ගන්න 0.5යි. ඒ 200න් දීලා බෙදනවනේ. ඉතින් 0.5 එකතු කරන්න ඕනේ. ඒ වුණේ 100ක් හැදෙන්නේ යන්නේ. right බලන්න. So පුතේ protons 20, neutrons different. It also 20 because it has 20 electrons, but now 2 plus mean it removed 2 electrons. ඒකනේ ආ plus උනේ. Now there is only 18 electrons. here පුතේ protons 70, neutrons 20, no? Then put a amount of electron before it has 17. Now minus mean
it gathered 1, so now it is 18. මේක ඉලක්කම් 3ක් තියෙනවා. හරි. අමාරු නෑනේ පුතේ ශ්‍රීතිකා. ලේසියිනේ. ඒකනේ. හරි. බලන්න. ඊටු ටික කරනවද එන්න නැත්නම් කරලා දානවද? මම කරලා දාමු බලන්න. ටක් කරලා. ලකුණන්නේ පුතේ විභාගේ අපරාධන ටක් කරලා කරලා දාන්න. No need to write the questions. Sorry. හරිද පුතේ බලමු. So පුතේ protons 8. Neutrons difference it also 8. Electrons before it has 8 but it gathered 2. That's the reason for the 2 minus. Minus එන්නේ පුතේ minus කට්ටිය ගත්තාමනේ. ඒ කියන්නේ electron දෙකක් අරගෙන. කලින් 8ක් තිබ්බ දැන් ඉතින් ලේසි පුතේ නැත්තම් මෙහෙම ගන්න. මෙතන මේ ඍණ තිබ්බොත් අන්න එහෙම විතර හැගෙනේ. කලින් එකත් එහෙමනේ. මේ මෙතන දෙකක් පුළුවන් charge එක ලොකු අතහ හිතන්න ඕනේ නැහැ. නේ? 8න් දෙකක් අඩු කරන්න. නේ? එහෙමනේ තියෙන්නේ. බලන්න. කට්ටක් ගාලා ගන්න පුළුවන්. මේකේ 20ට 20න් මෙතන පිට එහෙම ගන්නත් බෑ හැබැයිනේ අඩු කරන්න නෙමෙයි තියෙන්නේ ඒක දැන් ඍණ තිබ්බොත් ඒක පටල ගන්න එපා ප්ලස් තිබ්බොත් අඩු කරන්න ඕනේ ඉතින් ඒක එහෙම ගත්තොත් පටල ගන්නවා ඊට පස්සේ ඔයගොල්ලෝ අරමම ගන්න හරි රයිට් බලන්න මෙතන තියෙන්නේ මොකද්ද it has 8 now අඩු කරන්න නෙමෙයි gather 2 so 8 plus 2 is 10 අර විදිහට ගන්න තිබ්බා හරි තීක්ෂණ හරිනේ so here one proton difference is the amount of electron to first it has 1. What is the amount of electron? Here. Here that check it again. Here with anything. Here I. Zero. Zero දාන්න බය වෙන්න එපා. තිබ්බ එකක් ප්ලස් උනේ අයින් කරලා තිබ්බ එකත් අයින් කරාම දැන් නැහැ ඉලෙක්ට්‍රෝන. ඒක ඉලෙක්ට්‍රෝන්ස් නැහැ. right මම මේකත් කරන්න පුතේ සර් ඔව් පුතේ මේ මට ක්ලාස් එකක් තියෙනවා මම දැන් ලිව් වෙනවා හා වීඩියෝ එක බලලා මැසේජ් එකක් දාන්න හරිනේ බලමු හරි සසිත් පුතේ okay no okay right so with the amount of protons 12 difference in the neutron it also 12 but it has 12 electrons but it removed 2 that's the reason for the 2 plus 12න් දෙකක් අයින් කරාම 10 electrons here පුතේ amount of protons is 2 difference is also 2 neutrons electrons පුතේ මේකෙත් දෙකක් තිබ්බා දෙකම අයින් කරා මේකෙත් බිඳුව right යන් ඊළඟ එකට ඊට පස්සේ පුතේ තියෙන්නේ මෙන්න මේක පටල ගන්න එපා theory 3 if the question asks about the maximum numbers of the electrons in the energy levels you have to write as follow 2 8 18 32 if it asks directly කෙලින්ම ඇහුවොත් තියෙන පුතේ උත්තර what is the amount of electrons in the third maximum amount of electrons in the third energy level then the answer should be 18 not the 8 කෙලින් අහන ප්‍රශ්න තියෙනවා පුතේ කීයද වැඩිපුරම තියෙන්නේ කියලා ඇහුවොත් මේක පාඩම් කරන්න but පුතේ when we are writing electronic configuration we have to take the maximum number of electrons in the energy levels as follow 2882 හරිද 2882 නැත්නම් 288 කියලා ගන්න ඕනේ එහෙමයි පළවෙනි එක විතර දෙක ඊටු ටික ඔක්කොම 8 විභාගයට ඇහුවොත් එහෙම third energy level එකේ තියෙන්නේ වැඩිපුරම කීයද කියලා එතකොට 8 කියලා ලියන්න එපා you have to write 18 but when we are writing the electronic configuration we have to take these amounts are the maximum amount what is electronic configuration here put representing how electrons are filled in the respective energy levels from the one nearest to the nucleus of an atom and outward is called electronic configuration there is the definite pattern right to fill the energy levels right බලන්න පුතේ දාන්න ඊට පස්සේ questions කියලා
Questions, page number 21. Questions. Right, Pute. Number 1. Here, Pute, we have write the electronic configuration. Tunak hatarak ලියමු Pute. ඊට පස්සේ ඉතින් ලේසි වැඩේ ඔයගොල්ලන්ට. Right. Okay, බලන්නකෝ. මෙහෙම තියෙනවා. දැන් ලියන්න පුළුවන්. මුලින් පුතේ we had write take the maximum amount 2882. So we had to write the electronic configuration. There are 11 electrons. Now we have to write it in a pattern. දැන් පුතේ electrons ටික ලස්සනට මෙන්න මෙහෙම තියෙන energy levels වල අඩු කරන්න ඕනේ. දාගෙන යන්න තියෙන්නේ. There is a pattern. මොකද එක energy level එකට තියාගන්න පුළුවන් maximum amount එකක් තියෙනවා. So we have to take the 11 electrons and ask the first energy level. Can you hold 11? එයා කියනවා 11ක් බෑ. මම දෙකක් තියාගන්නම් ඕනනම්. තව කීයක් විතරද? 9ක්. ඒ 9 අරන් යනවා පුතේ ඊළඟ එයාගෙන් අහනවා. ඔයාලට පුළුවන් ද 9ක් තියාගන්න. 9ක් නම් බෑ 8ක් තියාගන්න නම් කමක් නෑ. තව එකක් ඉතුරුයි. මෙතන 10 වෙන පුතේ තව එකක් ඉතුරුයි. ඒක ඉතින් මෙයාගෙන් එවුවම කියනවා මොකද බැරි? මට 8ක් න බලුවන් කියලා තියාගන්න. 281. හරිනේ. ලොකු දෙයක් නෑ. මේකත් පුරවන්න තියෙන පුතේ එහෙම පුරවගෙන යන්න බලන්න ටක් ගන්න. මේකත් පුරවන්න. මේ ටික ලස්සනට මෙන්න මේ ගාන වලට කඩාගෙන යන්න තියෙන්නේ. මොකක්ද 11. හරිද? 20 කඩන්න තියෙන ඉතින් ඕකම 20 තමයි නේ. ඕකමයි එන්නේ. පට ගාලා ලියන්න පුළුවන් දැන් ඔකට. හරි. ඒ තව ටිකක් ලියලා දාමු පුතේ ටක් ගාලා. ඔයාලා වේගෙන්ම ලියන්න බෑනේ ඉතුරු ටික. පට ගාලා. Roman number එක දැම්මා මේක ලියන්න ඕනෙත් නෑ නිකන් ඔයගොල්ලෝ බලාගෙන ලියාගෙන යන්න ටක් ගාලා. ලියාගෙන යන්න බෑ. 20යි නේ පුතේ ලියන් තියෙන තව නෑ ඉතින්. ඔක 20ම නෑ හැබැයි 8යි තියෙන්නේ. හංගි බලන්න. ඉවරයි. good. දැන් සමහර අය අහලා තිබ්බ පුතේ grade 11 class එකට එන්නද කියලා. දැන් ඔයගොල්ලෝ කලින් 11 එකේ 10ට ආවනේ. අපි කියන්නේ එන්න එපා කියලා. ඔයගොල්ලෝ slow වෙනවා එතකොට. මොකද 11 එකේ එන හිමීට යන්නේ. ඒගොල්ලෝ theory ළමයිනේ පුතේ. ඒගොල්ලෝ පාඩම ඉගෙන ගන්න පළවෙනි වතාවට. ඔයගොල්ලෝ දැන් මේ දෙවෙනි තුන්වෙනි පාර මේක ඉගෙන ගන්න. ඉස්කෝලේත් ඉගෙනගෙන මගෙත් ඉගෙනගෙන ආයි මං paper class එකෙත් කතා කරා 11 වසරේ. ඉතින් ඒකයි සමහර හිතනවා මේ මොකද්ද අපි සල්ලි ගන්න නැති හින්දා නෑ පුතේ ආවට කමක් නැහැ ඉතින් ඉන්න එකනේ. නමුත් ඔයගොල්ලෝ ස්ලෝ වෙනවා. ඒකයි ඉන්න එපා කියලා කියන්නේ. රෙකෝඩින් බැලුවට කමක් නැහැ තමන්. දැන් රෙකෝඩින් එක නම් පුතේ ඉෂුව එකක් නෑ ඊයේ. රෙකෝඩින් එක මම දැන් ඔයගොල්ලෝ දැන් මේක හදලා ඉවරයි. තියරි පන්තිය නම් මේකට තව විනාඩි 5ක් 10ක් දෙනවා. රෙකෝඩින් එක බලනකොට ඔයගන්න පුළුවන් ඉස්සරහට යන්න. යවල ඊටු ටික ආයි පට ගාලා කරනවා. ඒක රිවිෂන් ස්ටයිල් එක කරන්න පුළුවන්. ලයිව් ඇවිල්ලා වාඩි වෙලා හිටිය පුතේ නිකන් කාලේ නාස්ති කිරිල්ලක් අපරාධේ. එන හයියෙන් කරනවා. බෑනි පුතේ එතකොට 11 කට්ටිය පන්ති එන්න ඊට පස්සේ. හරිද? එහේ ඒකට වේගය වැඩි කියන ඊට පස්සේ. ඒ නිසා ඒක බැලන්ස් කරන්න පුතේ. හරි බලන්න. මේක පුතේ අනික 11 නෙමෙයි 10 තියෙන්නේ. 15 ලියන්නේ පුතේ 285. දැන් අරව ලියලා ඉන්න ඕනේ මේක පැටර්න් එකක් තියෙන නිකන් මනස හැදිලා තියෙනවා පුතේ පට ගාලා මෙහෙම ලියන්න. හරිද? ලොකු දේවල් නෑනේ. 2 and here පුතේ 287. මේක එන්නේ 282. Excuse me, sir. බැලුණා පුතේ. Excuse me, sir. ඔව් පුතේ. Fourth one after 2 and බැලුණා. 27 නෙමෙයි 25. Thank you. Then පුතේ 26. Right. Okay. ඇතිනේ මාත් එක්ක ලියා ගන්න පුතේ මම අර වෙලාව දෙන්නේ නැහැ ලියන්න වෙන වෙලාවක් අක් ගාලා ඕන කට්ටිය ලියා ගන්න මෙහෙම පුතේ මෙහෙම තේරෙන්නේ නැත්නම් අමාරුයි පුතේ කියන්නේ එහෙම වුණොත් විභාගයේ මැයි වල ලියන්න වෙන්නේ නැහැ. තව මීට වඩා ස්ලෝ කරොත් එහෙම. ඒ නිසා බය වෙන්න එපා කරන්න පුළුවන් self studies ගොඩාක් තියෙන්න ඕනේ. ඒ නිසා ඒ වගේ අය පුතේ මේක දැනුත් වේගෙන් කරා ආයි theory වීඩියෝ එකක් බලන්න එහෙමම පුතේ මහන්සි වෙන්න ඕනේ. නිකම්ම පුළුවන් වෙන්නේ නැහැ. හරිද? ඉතින් ඒ නිසා
මේ වේගෙන් ගියේ නැත්නම් පුතේ අමාරුයි. හරි. right. මේකත් පුතේ ටක් ගාලා කරන්න බෑ. Now you have to write the electronic configuration, but first you have to get the idea about the correct amount of electrons. අර මුලින්ම electrons ගන්න හිතෙන් ගන්න ලියාගෙන යන්න. මම එකක් පෙන්නන්න. ලේසි අරකම තමයි. Now පුතේ there are first when it is an atom it has 11 electrons, but now plus mean remove one electron and now there is only 10 ලියන්නේ කොහමද? 28. එහම ලියගෙන ටක්. First you have to get the amount of electrons, then you have to write the electronic configuration. හරිද මෙතුසා? බලමු නේද? right. මම ලියාගෙන යන්න. ඕගොල්ලෝ බලාගෙන පුරවගෙන යන්න. එහෙමද නෑනේ. එහෙනම් නිකන් පුරවන්න එපා වැඩක් නෑනේ. 7යි තව 3ක් අරගෙන තියෙනවා. 7යි 3යි 10යි 10 ලියන්නේ මේ. මේක පුතේ 17යි එකක් අරගෙන තියෙනවා. තව මයිනස් වෙලා 18යි 18 ලියන්නේ 288. ඇඩ් වන් එකේ එකක් වැඩි. බලනවාද? මෙතන එකක් එන්නේ නෑනේ. සේකක් අඩු කර. ඔය පුතේ මේක නේද? ඔක්කොම ගියා. බලන්න පුතේ. එතකොට මේක එකක් අඩු කරාමයි නේද පුතේ? එහෙමද? 7යි 10යි 28 sorry. හරි. මේක හරිනේ. මේක කොහොමද පුතේ ස්ටේබල් වෙන්නේ නේ? හරි. ඒක ස්ටේබල් ස්ට්‍රක්චර් එක එන්න ඕනේ. එතන මේක එන්නේ 13ක් තිබ්බා 3ක් අයින් කරා. එතකොට 10යි. 28. මේ දෙකම එක වගේ. මම තව කියන්න එක්සෑම් කරේ යන ක්වෙස්චන් පැටර්න් එකක්. ඔයගොල්ලෝ දන්නවා ඉතින් පේපර්ස් ලියපු අය. මේකත් පුතේ දෙකක් අයින් කරලා +3 අයින් කරලානේ. කලින් 20ක් තිබ්බ දැන් 18යි. 18 ලියන්නේ 288. ඊට පස්සේ මෙතන දෙකක් අයින් කරලා 10 ලියන්නේ මෙහෙම. දෙකක් අරගෙන ආයි 10 ලියන්නේ මෙහෙම. මෙතන පුතේ එකක් අයින් කරලා 18 ලියන්නේ ආයි මෙහෙම. ඔහුදී අහන ක්වෙස්චන් එකක් තමයි ඔය ඔක්කොම එකට උන් ඩිරෙක්ට් ලියන දීලා තියෙනවා. Oh, what are the ions which has same amount of electrons? මේ එකම electrons ගන්න තියෙන අයන ටික තෝරන්න කියලා කියනවා. නැත්තම් කියනවා එකම electronic configuration එක තියෙන උත්තරේ තෝරන්න. ඉතින් මොනවා හරි උත්තරයක මේ දෙක ඇති පුතේ. සමහර වෙලාවට මේ තුන ඇති. මෙයයි තව උත්තර ගොඩක් දෙන්න බෑනේ හතරක් තියෙනවා. ඒ උත්තරේ තමයි හරි. ඒ කියන්නේ තනි උත්තරය දෙනවා. එහෙම නැත්නම් උත්තරවල තියෙයි මෙයයි එකම amount එක. right but difference ions. අකුණු ගන්න පුතේ මෙහෙටත් ගන්න. හරි. ස්ටෙප් එකේ ඉන්නවා ඉතින්. හරි දැන් පේන්නේ නැහැ නේ අකුණු ගේකොට අවුලක් නැහැ. රැක්නේ පේන්නේ. පේන්නෙත් නැහැ. සද්ද එනවා පොඩ්ඩක්. කන වහගන්න පුතේ එතකොට හරි. right. ඒකත් හරි. ඊට පස්සේ periodic table. This is the alphabet of the chemistry. කොහොමද periodic table එක තනියම මුලින්ම කියන්න පුළුවන් අය රේසියෙන් දාන්න බලන්න. එකේ ඉඳන් 20ට පුළුවන්. එකේ ඉඳන් 20ට කියන්න පුළුවන් අය. මුලින්ම කියන්න එපා. කොහොමද කියන්න පුළුවන් අය රේසියෙන් දාන්න බලන්න. රේසියෙන් දාන්න. හයිඩ්‍රජන් හීලියම් ලිතියම් බෙරිලියම් බෝරෝන් කාබන් නයිට්‍රජන් ඔක්සිජන් එහෙම කියන්න පුළුවන් අය. ඒ කියන්න ඕනේ. වෙනද වෙයිද පුළුවන් නේ? පුතාට සින්දු මතකයි.
එහෙමනේ. සින්දුව මොකද්ද මතක? එහෙනම් මතක සින්දුව? තියෙනවා. කියන්න බෑ. මෙතන කියන්නේ මෙතන පුතා ඒව සින්දුව තමයි මතක තියාගන්න. ඒක ට්‍රාන්ස්ලේට් කරන්න ඕනේ. සින්දුව වෙනම ලියලා ආයෙත් කමන්නේ. හරිද? ඔයන් පීරියඩික් ටේබල් එක තනියම ලියලා groups වෙන් කරලා පීරියඩ් වෙන් කරලා ඇටොමික් නම්බර්ස් දාලා වැලන්සි දාලා ඒ පීරියඩ් ටේබල් එකේ වැඩ ටික ඔක්කොම කරන්න පුළුවන් අය තනියම. ඉස්කෝලයක් විතරයි හම්බෙන්නේ. රේස් එකෙන් දාගින්. පීරියඩ් ටේබල් එක තනියම ලියන්න පුළුවන්. අන්න බලන්න. එහෙනම් ඔය ඇත්තටම කියන්නේ නිකන් මේ අත උස්සන් ඉන්න එපා. පුළුවන් තනියම ලියන්න පීරියඩ් එක. හරි. ලබන සතිය ආයෙ දෙනවා. දැන් බැරිුණාට කමක් නැහැ. ආයෙ ලබන සතිය පුළුවන් වෙන්නේ මේක තනියම පුතේ. පීරියඩ් ටේබල් එක දෙන්නත් පුළුවන් එක්සෑම් එකට. දෙන්න නැති වෙන්නත් පුළුවන්. හරිද? ඒ නිසා පුතේ මතකනේ කිසිම කොටුවක් ගහන්න නැහැ. මුලින්ම first step write the periodic table. First you have to remember the 20 elements in order. Hydrogen, helium, lithium, beryllium, boron, carbon, nitrogen, oxygen, fluorine අන්නෙම පටවට ගාලා කියන්න පුළුවන් වෙන කොටු ගහන්න නැහැ. කොටු ගහන්න නැහැ පුතේ. හරි? කොටු ගහන්න නැතුව පුරුදු වෙන්න විභාගයේ කොටු ගහ ඉන්න වෙලාවක් නැහැ. periodic table එක කොයි වෙලාවද ලියන්නේ? ඕ ලෙවල් පේපර් එක දෙන්න කලින් කට වැඩ කොළ බෙදෙනවා. කට වැඩ කොළේ විනාඩි 10ට කලින් දෙනවා. එතකොට අපිට ඒ කට වැඩ කොළේ ලියන්න දේවල් ටිකක් තියෙනවා පුතේ. ඉතින් කට වැඩ කොළේ දෙන කට වැඩ ලියන්නේ. කමන්නේ ඒකත් කට වැඩක් තමයි. ඊට පස්සේ අපි ටක් ගාලා periodic table එක ගහලා තියෙනවා. විනාඩි 10 ඇතුළත තව ගොඩක් ඒවා තියෙනවා. එකක් තමයි ප්‍රධානම periodic table එක ටක් ගාලා ලියා ගන්න ඕනේ. පේපරේ දුන්නේ නැහැ නේ තාම. අනිවාර්යෙන් periodic table එක ඕනේ වෙනවා. හරි. ඉතින් මුලින්ම කරන්නේ first you have to write the first group. කොට ඕනේ මේ hydrogen, lithium, sodium, potassium. ඊට පස්සේ පුතේ you have to fill the second period and third period. අර මතකෙන් lithium, beryllium, boron, carbon, nitrogen, oxygen, fluorine, neon. අනිකත් කොහොම ලියන්න තියෙන්නේ. මාත් එක ලියමු. sodium, magnesium, aluminium, silicon කොටු ඕනේ අපේ ගාන ගැප් එක තියලා ලියුවම හරි. silicon, phosphorus, sulfur, chlorine, argon. දැන් පුතේ තව දෙකයි දාන්න තියෙන්නේ. මෙතනට කැල්සියම් දාලා අතනට හීලියම් දැම්මහම ඉවරයි. මේකදී මහ ලොකු දෙයක් නෙමෙයි. කොටු ඕනේ නෑනේ. ඒකේ. කොටු ගන්න එපා. කොටු ගහන්න ගියොත් ලොකු වෙලාවක් යනවා. හරි දැන් පුතේ මේක පීරියඩ් උයි ගෲප් උයි දාන්න තියෙන්නේ. ගෲප් ටික දානවා පුතේ normal number වලින්. sorry මේ පීරියඩ් ටික 1 2 3 4. පීරියඩ් කියන්නේ මේ පැත්තට තියෙන ඒවා. පීරියඩ්. හරිද? ඊට පස්සේ පුතේ මේ පැත්තට තියෙන periods. පහළට තියෙන්නේ groups. groups දාන්නේ පුතේ capital Roman number 1 2 3 4 5 6 7 8 0. අට කියන්නත් පුළුවන් බිංදුව කියන්නත් පුළුවන්. ඊට පස්සේ පුතේ බෙදන්න තියෙනවා මොනවද මේ ඕන පුතේ අරකල් ලියාගෙන මේක ඕනේ වෙනවා. මොකද හැම දෙයකම ඕනේ ඇටොමික් නම්බර් එක. ඒක දැන් ගොඩාක් අයට පුරුදු phosphorus කිව්ව ගමන් මතකයි 15යි කියලා. ක්ලෝරින් කිව්ව ගමන් 17යි. ඒ ගානට මතකයි නම් හොඳයි. හැබැයි කොකටත් බලන්න ෂුවර් නැති වෙන වැදගත් තියෙන. ඒක පුරාන් යම් පුතේ වම් පැත්තේ යටින් ලියන්නේ 1 2 3 4 නැත්නම් ගණන් කරගෙන ඉන්න වෙනවා පුතේ කරදරයි 5යි 6යි 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 20 මෙහෙම ලියාගෙන යන්න තියෙනවා හරිද then පුතේ you have to separate the metal and non metals මේ පුතේ පඩි පෙළක් අඳින්න තියෙන්නේ බෝරුම් දකුණු පැත්තට දාන්න මේ පඩි පෙළක් දැන් මේ පැත්තේ වම තියෙන්නේ පුතේ metals but except or without hydrogen පුතේ ඒක ලියන්න නම් එයා අනිත් පැත්තට එන්න ඕනේ without H ඒක non metal එක gas එකනේ මේ පැත්තේ ඔක්කොම metals තමයි මෙයා නැතුව එයා අර පැත්තේ ඉන්න ඕනේ හැබැයි මේ පැත්තේ තමයි තියන්නේ හරි ඊට පස්සේ මේ පැත්තේ ඉන්නේ non metals
non metals. හරි ඊට පස්සේ පුතේ metalloids. ලෝහත් නෙමෙයි අලෝහත් නෙමෙයි ලෝහාලෝහ. metalloids කියන්නේ පුතේ මේ දෙක. මෙයයි ඒකදී මෙතනින් දාමු metalloids. ලෝහත් නෙමෙයි අලෝහත් නෙමෙයි අපි කියන සිංහලෙන් ලෝහාලෝහ. so metalloids. ඊට පස්සේ පුතේ මේගොල්ලන්ට කියනවා මොනවද? noble gases. noble gases. right. fine. මොනවා පන්තියක්? නෑ? වේලසිංහ ආවා? right. ඊට පස්සේ පුතේ now there is a some pattern to remember the valency, right? By using the periodic table valency එක පුතේ ලියමු මෙහෙම. හරිම ලේසි. මේ ඔක්කොටම තියෙන එකක් එකයි කියලා. මේ කිට්ටුවෙන් ලියමු එකයි. මේ සෙට් එකටම තියෙන valency එක දෙකයි. අර ඔයගොල්ලන් ඉස්සෙල්ලා හිතුනේ පුතේ ඇයි සෝඩියම් ඉලෙක්ට්‍රෝන එකක්ම අයින් කරන්නේ? because valency is 1. මෙයා අයින් කරන්නේ එකයි. මෙයා අයින් කරන්නේ එකයි. ඔක්කොමලා එකයි. මේ සෙට් එකම අයින් කරන්නේ දෙකක්. මේ සෙට් එකම තුනක් අයින් කරනවා. valency එක 3යි. මේ දෙන්න 4යි. 1 2 3 4. හරි. ඊට පස්සේ පුතේ ආයි මෙහෙම වෙනවා. මේකෙදි අඩු වෙන්න ඕනේ. මේ සෙට් එකම 3යි. 2යි 1යි මේ මොකක්වත් වැලන්සි නෑ පුතේ බිඳුවයි. ලිව්වත් එකයි නැත්නම් එකයි. අයින් කරන්නෙත් නෑ. that because that is stable. නේද ෆරිහා? මේ දැන් ක්ලාස් එක නෙමෙයි දවල් ක්ලාස් එක හරි. right. okay. then තව එකක් තියෙනවා පුතේ. දැන් මේ ඔක්කොම සෙට් එකටනේ. මෙන්න මේ තුන් දෙනාට මේ amount එකට අමතරව තව තුනක් තියෙනවා. but there is also have a pattern 1 2 3 4 5 එක රවුන්ඩ් කරන්නේ 6 7. ඇයි ඒ රවුන්ඩ් කරේ නැත්තේ? phosphorus ට විතරයි 5 තියෙන්නේ. හැබැයි phosphorus ට 5ක් තියෙනවා 3ක් තියෙනවා. මෙයාට 6ක් තියෙන්න පුළුවන් 2ක් තියෙන්න පුළුවන්. 7 තියෙන්නත් පුළුවන් 1 තියෙන්නත් පුළුවන්. හරිද? හැබැයි nitrogen තියෙන්නේ only 3. only මෙයාට 2. මෙයාට 1 විතරයි. මේක ස්පෙෂල් එකක් but it also has a pattern. No? so 1 2 3 4 3 2 1 0 මෙතන 4 5 6 7. ඒක මතකයි නම් හයිනේ පුතේ ආය ඕන දැන් chemical formula ලියන්න පුළුවන් electronic configuration ලියන්න පුළුවන් ඔය valency දැනගත්තාම. දැන් chemical bond lesson හරිද? ඔක්කොම දැම්මා? ඈ හරි. හයිනේ පුතේ. right. වෙන දාන්න දෙයක් ලොකුවට නැහැනේ ඔච්චරයි තියෙන්නේ. දැන් මේක ලබන සතිය පුළුවන් තරම් ඉන්න ඕනේ. බැරි අය තනියම පුළුවන් අය ගැටලුවක් නැහැ. ඉස්කෝලයක් හම්බ වෙනවා විභාගෙට. ඒතර මේ ටික තනියම විනාඩි 2ක් ඇතුළත වගේ ලියලා දාන්න පුළුවන් වෙන්න ඕනේ. right. okay. then ආයකට ප්‍රතිවැදගත් එකක් බලන්න. the period to which an element belongs is decided by the number of energy levels carrying electrons atoms for that element. ඒක විභාගයට අහනවා පුතේ. ගන්න ලියන්න ඕනේ. the period decided by the number of energy levels carrying electrons. ඒ කියන්නේ එක electrons එකක් හරි තියෙන energy levels කීයක් තියෙනවද? ඒකෙන් අපිට decide කරන්න පුළුවන් period එක. the group to which an element belongs in is decided by the number of electrons in its outermost energy level. එන්න මේකෙන් තමයි පුතේ ඒක decide කරන්නේ. මෙහෙම. so sodium is 11. so electronic configuration is 281. so there are 3 energy levels which has electrons. fill වෙන්නම ඕනේ නැහැ. තුනක තියෙනවනේ. so this should be belong to the third period. then the outermost energy level it has only 1, so it belongs to the first group. බලන්න හරිද කියලා? third period first group. හරි. fluorine බලන්න. fluorine 17, so 287. so පුතේ 3 energy levels
should be belong to the third period. The outermost has only 7. So third period 7 group. Third period 7 group correct. Again electronic configuration එකෙන්ම ලියන්න පුළුවන්. දැන් විභාගයට අහනවා ඒක අයිති මොන group එකයි මොන period එකයිද කියලා. මේවා ලියන්න ඕනේද? නෑ ඉතින් පුතේ මේක අපි කලින් ලියුවා මේක බලන්න ලියන්න. හැබැයි ඇහුවොත් කොහොමද ඒක තීරණය කරේ කියලා. එතකොට ලියන්න එපා මේක බලලා ලියුවේ කියලා. එතකොට ලියන්න ඕනේ මොකද්ද? by using the electronic configuration. Right? ලියන්නේ කොහොමද? period එකේ හෙව්වේ කොහොමද කියලා ඇහුවොත් decided by the number of energy levels carrying electrons. ඊට පස්සේ group decided by the number of electrons in its outermost energy level. අහනවා විභාගෙට. මුලින්ම කියනවා ඒක ලියන්න කියලා. ඊට පස්සේ අහනවා කොහොමද ඒක ලිව්වේ කියලා. එහා පැත්තේ කෙනාගෙන් බලලා දැම්මනම් එහෙනම් ඒක තමයි ලියන්නේ. කොපි කරා කියලා. හරිද? ඒවල එහෙම ලියන්න එපා. බොරුවට ලියන්නේ එහෙම නෙමෙයි කරේ කියලා. හරිද? right. okay. ඊට පස්සේ අන්නේ decide කරන් තියනවා පොතේ තියෙන ලොකු දෙයක් නෑ. අර විදිහට තමයි decide කරන් තියෙන ටක්කාර. First you have to write the electronic configuration, then you can decide it by using that. Then පොතේ isotopes. Isotopes කියන්නේ මොනවද? Oh, the atoms with different mass numbers in the same elements are known as isotopes. අන්න එක පාඩම් කරගන්න. definition එක අහනවා. මේ workbook එකේ තනිකරම තියෙන්නේ short note එකක්. විභාගෙට එනම දේවල් තියෙනවා. දැන් workbook එක හොඳට පාඩම් කරන් යන්න. හරිද? The atoms with different mass numbers in the same elements. Same element mean the atomic number should same, but the mass number is different. The reason for the mass number is different is that the amount of neutrons is different. Here number of protons is equal among the isotope, but number of neutrons is different. That's the reason. දැන් පුතේ කවදාවත් protons ගාන වෙනස් වෙන්නේ නැහැ. That's a fixed value. But same element පුතේ chlorine. But there are two types of chlorine. ඒතර අහන්නේ වෙනවා chlorine 1735ද 1737ද කියලා. ජාති දෙකක් තියෙනවා. H වලට කීයක් තියෙනවද? 3ක් තියෙනවා. අන්න එහෙම තියෙනවා. සමහර ඒවාට නැහැ. එකම එලිමන්ට් එක. හැබැයි නියුට්‍රෝන්ස් ගාන වෙනස් වෙලා. දැන් දෙන්නගෙම තියෙන්නේ protons කීයද බලන්න පුතේ? දෙන්නගෙම තියෙන්නේ 17යි. මෙයාගේ 17යි. But the neutrons have to take the difference. මෙයාගේ පුතේ 8ක් තියෙනවා. මෙයාගේ 20ක් තියෙනවා. වෙනස්. ඒතර ඇත්තටම mass number එක වෙනස් වුණේ කවුරු නිසාද? neutrons නිසා. හරි. ඊපස්සේ බලන්න පුතේ මේක කරමු බං දාන්නේ questions කියලා page number 22 question number 1. Question number 1. First පුතේ they ask to write the 3 isotopes of hydrogen and write them in standard way and write the amount of PNE of them. Isotopes ටික ලියන්න PNE ටික ලියන්න. කාගේද? hydrogen වල. බෑ. ලියන්න බෑ. ලියුවා. right. මේ ආයි කරන්නේ. right. හරිද පුතේ ඉසුරි? ලියුවා. හරි. බෑ. ලියවල පුතේ කොහොමද ඒක ලියන්නේ? First they ask about the write the 3 isotope of hydrogen, protium, deuterium, tritium. Protium, deuterium, tritium පුතේ ඒක ලියන්න. ඊට පස්සේ symbol ඔක්කොම H පුතේ. H name ඒක ලේසි ලියන්න. protium, deuterium, tritium. මේකේ protons ගාන වෙනස් වෙන්නේ නැහැ පුතේ. ඒ නිසා ඔක්කොම ගෙන්නේ එකයි. අනිත් pattern එක ලේසි එකක් 1 2 protons, neutrons, electrons. Protons put it in 1, 1, 1. There is no electric charge, so same as the amount of the protons 1, 1, 1. වෙනස් වෙන්නේ neutrons ගාන. මෙයාගේ නෑ පුතේ. එකෙන් එකක් අඩු කරාම බිඳුවයි. මෙයාගේ 1යි, මෙයාගේ 3 එකක් අඩු කරාම 2යි. මේ ටික පාඩම් කරගන්නේ මොනවද පාඩම් කරගන්නේ? Three names: proton, neutrons,
protium deuterium tritium then මේක ලිව්වා 1 2 3 දැන් ඊට පස්සේ මේ ටික හදලා ගන්න ඕනේ හරිද පුතේ එචිනි ඕකේ නෝ හරිනේ අශිකා හරිනේ පුතේ දෙව්මිනි ඕකේ නෝ right then okay ඊළඟ graph එක පුතේ බලමු the first ionization energy of an element is the minimum energy that should be supplied to an atom in the gaseous state to remove an electron to form positive gaseous ion. That is the definition for first ionization energy. ඔය දෙක පාඩම් කරන්න ඕනේ තේරුමක් ඇතුව. මොකද ඔකේ මනිත් එක electronegativity. Electronegativity එකයි first ionization energy එකයි. ඉතින් මෙහෙමනේ the first ionization energy of an element is the minimum energy that should be supplied to an atom in the gaseous state to remove an electron. ඇයි පුතේ ඉලෙක්ට්‍රෝනයක් අයින් කරන්න ශක්තිය දෙන්න ඕනේ? Because කාටද කියන්නේ පුළයි ශක්තිය දෙන්න ඕනේ? What's the reason? Yeah. Why we need to supply energy to remove the electron? An electron, why? එහෙම ඇහුවොත් විභාගෙට කියන්නේ. Because electrons are attracted by the nucleus. Why? දැන් පුතේ මෙතන තියෙන protons උයි neutrons උයි electrons තියෙන energy level එකේ. And we know that electrons are negatively charged. Protons are positively charged. And we know between the unlike charges it has attraction. මෙහෙම අල්ලගෙන ඉන්නේ පුතේ. මෙයාව මෙහෙම ඇදගෙන ඉන්නේ. ඉතින් to produce positive ions we had to remove the electron but it was attracted by the proton. ඉතින් මේ proton එක මෙයාව අල්ලන් ඉන්න ශක්තියට වඩා එකක් දුන්නොත් ඔන්න ගැලවිලා. That's the reason why we need to supply energy to remove electron like this. Right. And there is the definite pattern, right? The හැම එකෙන් පුතේ there is not only one electrons no. ඔය සමහර ඒවල තියෙනවා පුතේ මෙහෙම. තව එකක තියෙනවා. Outermost that electron removed by the only the outermost energy level. දැන් පුතේ මෙතන ඉලෙක්ට්‍රෝන එකක් තියෙද්දි මේක අයින් වෙන්නේ නැහැ පුතේ. මෙයා අයින් වෙලා තමයි මෙයා අයින් වෙන්නේ. එසත් කෙරෝල එකෙන් තමයි අයින් වෙන්නේ. right දැන් තව එකක් තියෙනවා මෙතන. එකක් නෙමෙයි පුතේ මෙතන 2 මෙතන 8 මෙතන තව ගානක් එන්න ඕනේ. මම එක එක දැම්මා. right ඊට පස්සේ පුතේ අපිට බලන්න ඔක පැටර්න් එකක් තියෙනවා. පැටර්න් එකක් බලමු මොකද්ද කියලා. දැන් මට කියන්න now පුතේ this is the first energy level no. එතන කාගෙන් මොන හරි atom එකක පුතේ electrons තියෙන first energy level එකේ විතරයි නම් that belong to the first period. This one belong to the second, this one belong to the third period. මම කියන්නේ ඒ ගාන විතරක් තිබ්බොත්. ඊට පුතේ period එකකින් පල්ලෙහාට යනකොට මොකද වෙන්නේ? energy එක වැඩි වෙනවද අඩු වෙනවද? Required energy is decreasing or increasing? Right? Decrease. From top to the bottom it is decreasing. ඔබ පාඩම් කළත් ඇති. periodic table එකේ උඩ ඉඳන් පල්ලෙහාට යනකොට first ionization energy එක අඩු වෙනවා. ඇයි ඒ පුතේ? දැන් මොන හරි atom එකක මෙතන නම් electron එක තියෙන්නේ it is very near to the nucleus. දැන් හොඳට මෙයාව අල්ලන් ඉන්නවා. හැබැයි ඈතට යන්න මෙයාගේ power එක අඩු වෙනවා. ඒක ගලවන්න ලේසි. නිසා පුතේ energy levels වලින් ඈතට යන්න ගලවන්න ලේසි. ඉතින් පුතේ period එකක් decide කරේ මොකෙන්ද? The amount of energy levels. ඉතින් period එකේ පල්ලෙහාට කොහොම තියෙනකොට පහළට යන්න energy එක අඩු වෙනවා. ඒක ලේසි. පහළට යනකොට අඩු වෙනවා පුතේ බලන්න. right. ඉතින් පහළට යනකොට අඩු වෙනවා නැත්නම් පුතේ උඩට යනකොට මෙහෙම ගන්න පුළුවන්. පහළට යනකොට අඩු වෙනවා උඩට යනකොට වැඩි වෙනවා. එහෙම ගන්නත් පුළුවන්. ඇයි උඩට යනකොට වැඩි වෙන්නේ? Because it is near to the nucleus. ළඟයි මේක. right. හැබැයි දකුණට යනකොට there is various in regular manner. එන් පොඩි pattern එකක් තියෙනවා. හැබැයි ඒකෙත් මෙහෙම ගන්න පුළුවන්. maximum is group 8, minimum is group 1 කියලා ගන්න පුළුවන්. හරියටම අර වගේ වැඩිද අඩුද කියන්න බෑ. වැඩි වෙනවා අඩු වෙනවා like a staircase. staircase එකක් වගේ මෙන්න මේක.
හරිද? මේක තනියම අඳින්න පුළුවන්. The amounts are not required, just the pattern. There's only 20 नो. තනියම අඳින්න දන්නවනේ පුතේ. මෙන්න මෙහෙම එකක් තියෙනවා. ඔන්න බලන් ඉන්න. උඩම තියෙනවා first period එක. Now this is a graph. graph එකක් තියෙන්නේ. හරිද? මේ පැත්තේ atomic number හරි මොන හරි තියෙනවා. මේ පැත්තේ තියෙන ශක්තිය, energy. එතකොට අර first period එකේ hydrogen and helium, it need more energy because there is only one energy level. ඒ නිසා එයා නියුක්ලියස් එක ගාවම ඉන්නේ. එයාව ගලවන්න අමාරුයි. ඒ නිසා මෙහෙම එන්නේ පුතිය. hydrogen helium එන්නේ ඔහොම. හරිද? ඊට පස්සේ ඉතුරු දෙන්න ටක් ගාලා පල්ලෙහාට එනවා. ඇයි මේ පල්ලෙහාට එන්නේ? Now this is the second energy level. හරිනේ මතකනේ? second energy level එකේ පුතේ ශක්තිය ආයි තව අඩුයි. එයා ඈතට ගිහිල්ලානේ. ඒකේ 8ක් තියෙනවා. ඒක කොහොමද ලියනවද? මම පැටර්න් එක බලන්න පුතේ. මම තනියම ලියන්නේ මේක. මෙහෙම එන්නේ 2 2 3 3. එහෙමයි එන්නේ. 2 වෙන්නේ කොහොමද? මෙතන එකයි මෙතන එකයි. ඊළඟ එක මේ දෙකට වඩා පොඩ්ඩක් අඩු වෙන්න ඕනේ ગેප් එක. මෙන්න මෙතන. තව 3ක් එන්න ඕනේ. ඊළඟ එක හැබැයි මෙයාට වඩා වැඩි වෙන්න ඕනේ. කොතනද පටල ගන්න නැතුව ගන්න ඕනේ මෙයාට වඩා වැඩි වෙන්න. ආයි ඒකටම 3යි. හරිද? මෙහෙම ගියා මෙන් අඩුයි වගේ පේනවනේ. නේද? වෙනස් කරගන්න බෑ. මේ ගාන්න පුතේ මේ දෙක මැද වෙන්න ඕනේ. ඊපස්සේ මෙයාට වඩා වැඩි වෙන්න. හරිද? ඊපස්සේ ආයි 2 3 3. ආයි පල්ලෙහාට බහින්න ඕනේ. ඊළඟ එක්කෙනා මේ දෙක මැද. ඊට පස්සේ ඊළඟ එක්කෙනා මෙයාට වඩා වැඩි වෙන්න. ඔන්න පැටර්න්. දැන් යා කරන්න පුළුවන් මේ ටික තව තියෙනවා. තනියම අදින්න පුළුවන් වෙනවද? හීලියම් මේකත් කටුවැඩ කොලේ ඇඳ ගන්න ඕනේ. බෙරිලියම්, බෝරෝන්, කාබන්, නයිට්‍රජන්, ඔක්සිජන්, ක්ලෝරින්, නියෝන්. තව තියෙනවා තව 10ක් තියෙනවා. ඒකත් ඔය වගේ තමයි තව පොඩ්ඩක් පල්ලෙහාන් අදින්න තියෙන්නේ. හරිද කොහොමද තියෙන්නේ? අදිමු. සසිරු පේන්නේ ඉන්නේ පුතේ සනුජි කො වීඩියෝ ඔන් කරගන්න බෑ. ඊට පස්සේ ආයි සෙට් එකක් එනවා. ඒ කවුද? third period එකේ කට්ටිය. එයාගේ third period එකේ තියෙන මේ ඔක්කොටම වඩා චුට්ටක් පල්ලෙහෙන් මේ අතරමැද යන්නත් කමක් නැහැ පුතේ. නිකන් බැලුව බැලමට පහල කියලා පේන්න ඕනේ. ඊට පස්සේ ආයි 2 3 3. 2 ආයි චුට්ටක් පල්ලෙහෙන් ඊළඟ එක ආයි උඩින් මෙහෙම ආයි උඩින් මෙහෙම. තව එන්න ඕනේ 3ක්. ආයි පල්ලෙහෙන් ආයි ටිකක් උඩින් ආයි මෙතන. ටික වැඩිම ගන්න. Fluorine, neon, sodium, magnesium, aluminium, silicon, phosphorus, sulfur, chlorine, argon. තව දෙන්නයි කවුද? potassium, calcium මේ දෙන්න ඉතින් පල්ලේ ඔක්කොට වඩා පල්ලෙහාට යනවා. දෙන්නෙකින්ද දෙකයි තියෙන්නේ. Because 2 3 3 is the pattern. කොහොම තිබ්බාම ඇති විභාගෙට ඔහොම ටක් ගාලා ගහගෙන යන්න තියෙන පුතේ. විභාගෙට questions දෙන්නේ කොහොමද? අපි question කතා කරද්දී බලමු. දැන් කියන්න විභාගෙදී. මොකද කියන්නේ? there are 5 elements. It symbolized as PQRST. ඊට පස්සේ කියනවා මේ ටික එක ළඟලු තියෙන්නේ කියලා කෑල්ලක් දෙනවා. මේකේ කෑල්ලක් අඩු කරලා. පොඩි කෑල්ලක් කපනවා. කොහොමද කපන්නේ? මෙහෙම දුන්නොත් එimhe ඔයගොල්ලෝ අල්ල ගන්නවා. ඇයි? මෙතනින් H දාගත්තොත් ගානට ඔක්කොම ටික දාලා මෙතනින් කැල්සියම් වලින් නවත්තනවා. ඒ නිසා 20ම දෙන්නේ නැහැ. ඒගොල්ලෝ අඩු කරනවා පුතේ කෑලි. හරිද? කෑලි අඩු කරනවා මෙන්න මේ වගේ. ගන්න මෙහෙන් කපනවා නිකන්. මියෝ කාලා වගේ අඩු කරනවා මේ ටික නෑ. හරිද? ඊට පස්සේ මේකත් අඩු කරනවා. අඩු කරලා හරි මේකෙත් ඔය ටික දෙනවා. නැත්නම් මෙතනින් තව දෙකක් තියලා මේ ටික අයින් කරනවා. දැන් හරි. මේ ටික නෑනේ. මේ ටික එක්සෑම් එකේ ක්වෙස්චන් දෙන්නේ හරිද? මේ ටිකත් නෑ. ඔය තනියම අඳින්න කියලා නෑ පුතේ කවදාවත්. කොච්චරයි දෙන්නේ. ඊපස්සේ ඕවා දෙන්නෙත් නෑ. ඕවා දෙනවා සිම්බල්ස්.
ඉතින් පටන් ගන්න මේ කැලලක් නැති වෙන්න ඕනේ. ඊපස්සේ දෙනවා මේකට P කියලා දෙනවා. Q R S T U V. කොහොමද? මැග්නීසියම් සෝඩියම් නැහැ. ඊට පස්සේ මොකක්ද දෙන්නේ? ඕගානික් කියන මොනවා හරි ෆ්ලුවරින් ගැන ෆීචර් එකක් කියනවා. කෙමිකල් ෆීචර් එකක් හරි ෆිසිකල් ප්‍රොපර්ටි එකක් හරි කියනවා. ඊට පස්සේ තව ඕනනම් කියනවා මැග්නීසියම් ගැන මොකක් හරි ප්‍රොපර්ටි එකක් ගැන කියනවා. එයාගේ ලක්ෂණයක් ගැන කියනවා. ඊට පස්සේ එච්චරයි. ඊට පස්සේ අහනවා P කියන්නේ මොකක්ද? S කියන්නේ මොකක්ද? P S එකතු වෙලා හැදෙන සංයෝගය ලියන්නේ. ඒක අඳුරගන්න තියෙන්නේ කොහොමද? these are respective elements. ඒ කියන්නේ එක පෙළට තියෙන්නේ පුතේ. කියන්නේ ඕඩර් එක වෙනස් කරලා නැහැ. එතකොට මොකද වෙන්නේ? ඒ කියන්නේ මෙහෙම. දැන් මේ එකක් ලක්ෂණයක් දෙනවනේ මැග්නීසියම් ගැන ඕන තරම් තියෙනවා පුතේ. ඔයගොල්ලෝ පාඩම් කරන දේවල් එයා ගැන දෙනවා. ඉතින් එයා වන්තර ගත්ත විතරයි මොකද වෙන්නේ? ආයි පිටිපස්සට දාගෙන යන්න තියෙන්නේ. ඊට පස්සේ ඉතින් R කියන්නේ මොකක්ද ඇහුවොත් ඔක්සිජන්. S කියන්නේ මොකක්ද ඇහුවොත් ෆ්ලුවරින්. හරිද? ඊට පස්සේ අපි ගමු ඕකේ හැදෙන්න එකක් පුළුවන් තියනවාද? සෝඩියම් ඔක්සයිඩ්. ඊට පස්සේ අහනවා UR එකතු වෙලා හැදෙන කම්පවුන්ඩ් එක ලියන්න. එතකොට අපි පුතේ UR නේ තියෙන්නේ. එතකොට අපිට මේ සිම්බල්ම තමයි ගන්න වෙන්නේ. UR. ගන්නවා UR. හරිද? ඊට පස්සේ U is the sodium. So to write the chemical formula we need the valency. So sodium belong to the first group. So මෙයාගේ එකයි. R is the oxygen. එයාගේ දෙකයි. දැන් මෙහෙම එන්නේ. මාරු කරමු. මෙතනට දෙක දානවා මෙතනට එක. So U2R කියලා දෙන්න. ඊපස්සේ අහනවා what is the real compound? Use the real symbols and write it. ඉතින් U කියලා ගත්තේ sodium. ඒ නිසා එනවා sodium R කියන්නේ O. ඒ නිසා sodium oxide. ඊපස්සේ ආයි ප්‍රශ්නයක් අහනවා මේකෙන් අහන්න පුළුවන් මොකද්ද? කාටද කියන්න පුළුවන්? sodium oxide දීලා ඊකට අහන්න පුළුවන් ප්‍රශ්නයක් තියෙනවා. මොකද්ද? කියන්නේ අර වෙනම වගුවක් පාඩම් කරේ ඔයගොල්ලෝ. මේ පාඩමේ අන්තිම තිබි මොකද්ද? කියන්නේ මේ වගුව මතක නැද්ද ඔයගොල්ලෝ? මම වෙනම කිව්වේ පුතේ ඔයගොල්ලන් ලියවලක් තියෙනවා ඔක පාඩම් කරන්න කියලා. මෙන්න මේක. ඕකෙන් අහනවා ඊට පස්සේ ඒක මොකද්ද කියන්නේ? කාටද කියන්න පුළුවන්? කීයට හැකිද? තාම නැහැ. මෙන්න මේක. මෙන්න මේ වගේ මේකෙන් අහනවා මොකක්ද? ඔව් acidity or basic කියලා. acidity or basic write the acidic or basic nature. sodium oxide මොකක්ද ලියන්න ඕනේ? strongly basic. කොහොමද ප්‍රශ්න අහන්නේ? මේ ඔක්කොම එකට සම්බන්ධ කරලා. ඉතින් එකක් වැරද්දුවොත් ඕ දිගටම වරදිනවා හැබැයි ඈ. මෙතන වරද්ද ගත්තොත් ඒ අහන ඔක්කොම ටික වරද වෙලා යනවා. ඔය තමයි තියෙන ප්‍රශ්නේ. එකක් හරි ගියොත් ඔක්කොම හරියනවා. ඔන්න ඒකේ එහෙම තමයි first ionization energy එකේ ප්‍රශ්න අහන්නේ. හරිද? right. ඊට පස්සේ යම් පුතේ electronegativity එකට. හරි. ඊපස්සේ බලන්න දැන් period එකක පුතේ දකුණට යන්න there is a definite pattern like a staircase 2 3 3 එහෙම තිබ්බේ. පල්ලෙහාට යනකොට first ionization energy එක අඩු වෙනවා. ඇයි අඩු වෙන්නේ? ඇයි පුතේ ඉතින් නියුක්ලියස් එකට ටික ඈතට යනවා. ඇයි මේකට තව එනර්ජි ලෙවල් එකක් එනවා. තව එනර්ජි ලෙවල් එකක්. තව ලෙවල් එකක්. නියුක්ලියස් එකෙන් ඈතට යනකොට පුතේ ගලවන්න ලේසි. හරි ඒ නිසා පහළට යන්න අඩු වෙනවා. උඩට යන්න වැඩි වෙනවා. හරි. එමය තියෙන්නේ. එතකොට පුතේ සෙට් එක අඩුත් වෙනවනේ. වැඩියෙන්ම තිබ්බේ 8 group එකට අඩුවෙන් තිබ්බේ first group එකට. ඒ ටිකනේ තිබ්බේ. right. Yes, maximum 8 group, minimum 8 first group, right? Then electronegativity. Electronegativity. Electronegativity means the ability of an atom of an element to attract the electrons of a bond towards itself when it is bonded to an atom of another element. Electronegativity means the ability of an atom of an element to attract the electrons of the bonded electrons. Elements පුතේ බන්ධන හදනවානේ, creating bonds. සමහර අයගේ පුතේ power එක වැඩි. example hydrogen fluoride or hydrogen chloride.
හදනවනේ පුතේ අපි අඳින්නේ. මෙතන ඩොට් එකක් දාලා මෙතන ඩොට් එකක් දානවා. ෂෙයා කරලා තියෙන්නේ පුතේ. covalent bond. නේ? ෂෙයා කරගෙන තියෙන්නේ. But the power of the chlorine is high. Right? It is greater than the hydrogen. ඒ නිසා පුතේ ඉතින් ෂෙයා කරගත්තට මොකද වෙන්නේ? ප්‍රබලයා කොහොමද ඔක ළඟට ගන්න. මෙහෙම කළා එයා ගමින් තියන. අන්න ඒකයි කියන්නේ. ඉලෙක්ට්‍රොනෙගටිවිටි එක වැඩි කෙනා මේ බොන්ඩඩ් ඉලෙක්ට්‍රෝන්ස් තමන් ගාවට ගන්නවා. බං දැන් තේරෙනවද කියලා? Electronegativity means the ability of an atom of an element to attract the electrons of a bond towards itself when it is bonded to an atom of another element. සමානව තිබ්බොත් ඉලෙක්ට්‍රොනෙගටිවිටි එකක් එන්නේ නැහැ නේ පුතේ. H2. එතන ගානට මැදින් තියාගන්න. දෙන්නගෙම පවර් එක එකයි. හැබැයි ඉලෙක්ට්‍රොනෙගටිවිටි වැඩි කෙනා ගාවට ඇදලා ගන්න. right. ඊට පස්සේ පුතේ ඒක කොහොමද එන්නේ? ඒකේ පුතේ ඉතින් පාඩම් කරන්න දෙයක් එන්නේ නැහැ මෙහෙම. ඉලෙක්ට්‍රොනෙගටිවිටි අර පැත්තට යනකොට වැඩි වෙනවා පුතේ. increases උඩට යනකොටත් increases. හරි increases කියලා තමයි ඉන්නේ ඒකේ කොහොමද ඒ වැඩි වෙන්නේ කියලා කියා දෙන්න නෑ ඔයගොල්ලන්ට. හරිද? ඊට පස්සේ පුතේ මොකද වෙන්නේ? there is no electronegativity for noble gases. What is the reason? Yeah. There is no electronegativity for noble gases. Hey. Because they are stable. bonds. Yeah, because they are not produce bond. Trade bonds. Because they are not bond. Because they are stable. ඒගොල්ලෝ මොනව හදන්න යන්නේ නැද්ද පුතේ? bonds හදන්න යන්නේ නැහැ. bonds හදන්න එපා මේ ගැන කියන්නේ. ඉතින් හදන්න නැත්නම් so there is no electronegativity for the noble gases. Right? අර පැත්තට යනකොට වැඩි වෙනවා. උඩට යනකොටත් වැඩි වෙනවා. දැන් පුතේ බලමු වැඩිම කෙනා කවුද එතකොට? ඒකත් බලා ගන්න. උඩටයි දකුණට යනකොට වැඩි වෙනවා. වැඩිම කෙනා උඩම දකුණු පැත්තේ එක්කෙනා. උඩම දකුණු පැත්තේ කියලා මෙයාව ගන්න එපා. එයා අයියේ මේ සෙට් එක ගන්න බෑ. noble gases බිඳුව ඒ නිසා උඩම ඒ පුතේ උඩට යනකොටත් වැඩි වෙනවලු. දකුණට යනකොටත් වැඩි වෙනවලු. එහෙනම් පුතේ උඩට ගියා ආයි මෙතනින් තමයි දකුණට යන්න වෙන්නේ. මෙයාට තමයි වැඩි. අඩුම කෙනා කවුද? කියන්නේ. එහෙනම් යටට යනකොට අඩු වෙනවා වමට යනකොට අඩු වෙනවා. කවුද? පොටෑසියම්. ඒක මතක තියාගන්න. ඊට පස්සේ තියෙනවා write the following elements in the ascending order of the electronegativity කියලා දෙනවා පුතේ. ඉතින් මෙහෙම දෙනවා. ascending order එකට අපි ලියමු බලන්න. මෙයයි අපි ගමුකෝ ඕනනම් මෙයයි. කොහොමද ascending order කියන්නේ පුතේ? electronegativity එක පොඩි එකේ ඉඳන් ලොකු එකට. so potassium, aluminium, carbon, fluorine. මෙයයි එහෙම ගත්තේ කොහොමද? උඩට ආපු ගමන් වැඩි වෙනවා. නිසා මෙයා අඩුයි මෙයාට වඩා වැඩි. මෙයයි ගත්තේ කොහොමද? ඔව් දකුණට යනකොට වැඩි වෙනවා. නෙමෙයි ඔය තියෙන්නේ මහ ලොකු දෙයක් නැහැ. ascending දෙනවා, descending දෙනවා. දැන් papers කරද්දි බලමු. දැන් ලකුණු කොහොමත් මේ ටිකට ලකුණු 5ක් විතර එකතු කරගත්තා. හරි. හැබැයි පහම එන්නේ නැහැ විභාගෙට. එන්නේ නැති වෙන්නත් පුළුවන් කරපු දෙයක්. එහෙනම් මොකටද කරේ? ඉතින් සාතර කියන්නේ බෑ පුතේ හරි. විභාගෙට එන දේවල් කියලා ඉගෙන ගන්න බෑ පුතේ හරි. ඔක්කොම බලාගෙන යනවා අහන දේවල් ලියනවා එච්චරයි. right. okay. electronegativity එකත් හරි මේකත් හරි. මෙන්න මේක පුතේ පාඩම් කරගන්න ඕනේ ඊට පස්සේ. මං කිව්වේ මේකත් අර කටුවැඩ කොලේ ලියන්න ඕනේ. ඔව් පුතේ. හරි. oxide elements in third period and their acidic and basic properties. මේක පුතේ direct questions. කෙලින්ම පුතේ ඕන තරම් MCQ තියෙනවා බලන්න. what is the acidity or acidic or basic property of aluminium oxide? මේ උත්තර හතර තියෙනවා. මොකක් හරි. මේක යන්නේ කිරි ගහන් තියෙනවා. හැමදාම තියෙනවා. හරිද නවෝදය? ඒකනේ right. ඒ කියන්නේ මේක බලන්න past papers කරද්දී පුතේ අනිවාර්යෙන් ඒක හරි එනම එකක්. අනිවාර්යෙන් sure ඒ කියන්නේ කෙලින්ම මේක දෙනවා. මොකද්ද feature එක කියලා අහන්න. යටින් ඉරි ගහන් තියෙනවා. නැත්තම් feature එක දෙනවා oxide එක මොකද්ද කියලා ඉරි ගහන් තියෙනවා. there is a pattern. දැන් මේක තනියම හදා ගන්න පුළුවන් පුතේ. දැන් සූත්‍රය තනියම ලියන්න આવත් පුළුවන්. by changing the amount of balances you can get the formula of the oxide. right. ඊට පුතේ මොකද්ද pattern එක? අර පැත්තට යනකොට acidity එක වැඩි වෙනවා. කොහොමද එන්නේ here? මේක මතක තියාගන්න aluminium is amphoteric. උභය ගුණී. හරිද? then පුතේ
strongly basic, weakly basic. ඇයි අර පැත්තට ඇසිඩ් වැඩි නම් පුතේ බේස් ගතිය අඩු වෙන්න එපා. මෙහි බේසික් එක වැඩි. strongly basic, weakly basic, amphoteric. ඊපස්සේ හතරක් තියෙනවා. ඒක හතර ගන්න මෙහෙමයි පුතේ. මේ පැත්තේ weak වෙන්න එපා. so very weakly acidic, then weakly acidic, strongly acidic, very strongly acidic. pattern එක මතකයි නා ඔක්කොම ලියතේ. ලොකු දෙයක් නැහැ. මේකත් අටු වැඩ කොලේ ලියන එක. ඔය පළවෙනි පාඩම් ටික ඔක්කොම එහෙමයි පුතේ. ඒ කියන්නේ විභාගයේ ගත්ත පේපරේ ගත්ත ගමන් කටු වැඩ කොලේ ලියාගෙන යනවා. මොනවද? ටක් ගාලා periodic table එක ලියනවා. ඊට පස්සේ අර first ionization energy එකේ chart එක ගහ ගන්නවා. පුළුවන් ලොකු වෙලාවක් යන්නේ නැහැ. ඊට පස්සේ පුතේ වගු ගහන්නේ මේකෙත් මේක ඇල්ල ඕනේ නැහැ. මේව ඕනෙත් නැහැ. මේ කියන්නේ මෙතන මේක ලිව්වා මේ ටික ටක් ගාලා ලිය. මෙන්න මේ ටික ලියන්න යනවා. එච්චරයි. ඊපස්සේ වටපිට ඉන්න ළමයි බලනවා යකෝ මු පේපරේ දීලත් නෑ මොනවද ලියන්නේ කියලා හොගාලා ලියන. ඌ හිතනවා එක පිස්සු කියලා. හරි. ඒ මොනවද පේපරේ නැතුව මොනවද ලියන්නේ කියලා. නැත්නම් අර පේපර් එකේ ඉන්න මේ ටීචර් හිතනවා මොකද්ද ඕ කලින් මෙයාට පේපරේ හම්බෙලාද කොහෙද මෙන්න උත්තර ටික ලියන් යනවා කියලා. හරි. තේරෙනවද? හරි. ඕගොල්ලෝ ලියන් යන්න. හරි. ඒ කියන්නේ කොහොමද විනාඩි 5ක් නැත්නම් 10ක් හම්බ වෙන්නේ. නිකන් ඉන්න එපා ඒ වෙලාවේ. ඊපස්සේ විභාගයට ආපු ගමන් ලියලිය ඉන්න ඕනේද? අයි වෙලාව විතර කරගන්න. කෙලින්ම ඇහුව ගමන් ලිව් එක බැලුවා ලිව්. තව ඔය වගේ දේවල් ටිකක් තියෙනවා අපි කියන්නම් ඉස්සරහට. ඔන්න දැන් කැරි 3ක් කිව්වේ. ඔන්න පැත්තකින් මෙන්න කොහේ ලියා ගන්න පුතේ පොත පිටිපස්සේ හරි ඒ පොඩි නෝට් එකක් දාගන්න විභාගයට කලින් ලියන්න ඕන දේවල්. පිටිපස්සේ දාගන්න පුතේ. දාන්න periodic table පිටිපස්සේ ලියා ගන්න පුතේ. නැත්නම් අමතක වෙනවා. තව ඉස්සරහට එකතු වෙනවා මටත් අමතක වෙනවා. මට කියන්න ඕනේ නේ. පොත පිටිපස්සේ ලියා ගන්න. අටු වැඩ කොලේ හරි ඒක දාන්න පුතේ. මම හරි දාලා ලියා ගන්න periodic table first ionization energy chart first ionization energy chart, then acidity and basicity of the oxide chart, acidity and basicity of the oxide chart, acidity and basicity of the oxide chart. තව දෙක තුනක් එකතු වෙනවා ඔකට ඉස්සරහට යද්දි කියන්න. ඊට පස්සේ පුතේ අපිට තියෙන වැලන්සි. ඔන්න වැලන්සි. වැලන්සි කියන්නේ මොකද්ද? කෙලින්ම අහලා පුතේ. ගොඩක් විදිහට ක්‍රම තුනකින් කියන්න පුළුවන්. The combining ability of an atom of an element is known as valency. නැත්තම් the valency of an element is equal to the number of electrons lost from or gain an atom of that element or the number of pairs of electrons shared between the atom during chemical combination. Hari. Let's put ලියන්න පුළුවන් the amount of electrons in the outermost energy level. And outermost energy level is known as valency energy level 2. ඒකට valency energy level කියලාත් කියනවා. හරි නේද සෙනායා? Okay. Right. මේ තියෙන pattern එක පුතේ. අපි ඒක ලිව්වා. 1 2 3 4 3 2 1 0 මෙතනට එනවා පුතේ ආයි 5 6 7 හැබැයි මේ තුන් දෙනාගේ විතරයි. වෙනම දාලා තියෙනවා. හරි. right. ඊට පස්සේ පුතේ මේ සෙට් එක polyatomic ions radicals 1 2 3 4 5 6 3යි 6යි 7යි 8යි 9යි 10යි 11යි 12යි 13යි 14ක් තියෙනවා. නැත්නම් අච්චු පොතේ 11යි ද කොහෙද තිබ්බේ බලන්න ඒකට අග්ගලා කියන්න පුළුවන් අය. polyatomic ion එක කිව්ව ගමන් ලියන්න පුළුවන්. ඒකේ ෆෝමියුලා එක with the electric charge. කවුද ඉන්නේ? ප්‍රබුද්ධික ඉන්නවා. තව පුතේ ලිව්වේ නැත්නම් කොහොමද අර ෆෝමියුලා එක ලියන්නේ විභාගයට ඇව්වාම? එච්චර දින්නේ. ඒ හොඳේ අද විතරයි හොඳද? ලබන සතිය ආයේ කියන්න ඕනේ. ලබන සතියේ තියෙන ප්‍රශ්න විචාරාත්මක වැඩසටහන හරි. පටපට වැඩි වෙලාවක් නැහැ. කිව්වද කිව්ව නෑ බෑ කිව්වනම් නිකන් ඇඹරෙන්න බෑ අනේ ලැජ්ජයි කියන්න බෑ. 6යි ඉලු වෙන්නේ කවුද කිව්වේ පුතේ? එහෙමද? කවුද කිව්වේ? මොකෙද තියෙන්නේ? නමුතේ අකල කියන්නේ මොකෙද තියෙන්නේ මම දැක්කේ නෑ ඒක. ස්කූල් ටීචර්. හැබැයි ප්‍රූව් කරන්න මොකක් හරි ඕනේ පුතේ. සාතිකයක්. නම් බෑ. ඈ? එන්නේ. පිටිකින් ගම් ෆෝම්. අර මොනවද ගේන්නේ? බිස්කට් ගේන්න මේ
හයිනේ බලමු පුතේ මේ අපි ඔක්කොම බලාගමු 6ක් කියලා මම නම් එහෙම දැකලා නෑ පුතේ පාස් පේපර්ස් වල ඔක්කොම තියෙනවා ඔක්කොම පාඩම් කරගමු ලොකු දෙයක් නෙමෙයි හරි පුළුවන් මම අදහන්න යන්නේ හරි පාඩම් කරන් එන්න මේ තියෙන ඇමෝනියම් කියව ගමන් NH4+ ඒ කියනකොට පුතේ 4 පල්ලෙහා ප්ලස් තියෙන්නේ උඩේ 4+ නෙමෙයි 4 යට එකයි ක්ලියර්ලියම මම මේ කිව්වා ඉස්සර ඔයගොල්ලෝ මොකද්ද දැන් දවස් 7ක් තියෙනවානේ මේ දවස් 7 ප්‍රැක්ටිස් කරන්න මොකද්ද ඕගොල්ලෝ කොලයක් අරගෙන මේ ටික විතරක් ලියන්න මේ ටික විතරක් ලියන්න ඉරි කෑල්ලක් ගහලා ඊට පස්සේ ඕන ෆොටෝකොපි 7ක් ගන්න ඊට වඩා වැඩියෙන් හදන්න ඕන 50ක් විතර ගන්න ෆොටෝකොපි හරි දවසට 3 සැරයක් උදේට දවල්ට රැට කෑමට පෙර කෑමට පසු අනුභව කරන්න දෙන්නේ හරිද එතකොට අයින් රයිට් පුළුවන් එහෙම කරාම පස්සේ සතියෙන් පුළුවන් වෙනවා අහලපු දෙයක් නේ පාඩම් කරලා මතකෙන් ලියාගෙන යන්න නැත්නම් ෆොටෝ ටික ගහන්න ෆොටෝ ටික ගහගන්න මේක ලියාගෙන යන්න 20 ටක් ගාලා කියන්න පුළුවන් මේ නයිට්‍රයිට් කිව්ව ගමන් NO2- නයිට්‍රේට් කිව්ව ගමන් NO3- ඔන්නෝම පොඩි පොඩි වෙනස්කම් තියෙනවා මැංගනේට් පර්මැංගනේට් ෆොස්ෆේට් ඩයික්‍රෝමේට් ක්‍රෝමේට් සල්ෆේට් බයිසල්ෆේට් තව නමක් තියෙනවා පුළුවන් ඈ දැන් ලබන සතියේ කරන් යන්න ඕනේ එච්චර වේගෙන් කරන්න ඕනේද දැන් මේ සමහරවිට මේ මෙච්චර කරපුවා මාසයක් විතර කතා කරනවා ග්‍රේඩ් 10 එකේ එහෙම වේගයක් ඕනේද ඔයාලා කවුරුත් විභාගෙ තියෙනවා කිව්වේ දිනේ කවද්ද මැයි දිනයක් තියෙනවද මැයිද කියන්නේ මැයිද ජූනිද මැයි නේ පුතේ මැයි ඒකනේ ඔව් ඒතර මැයි නම් පුතේ අපි ජනවාරි දැන් ඔන්න දැන් 11 හොඳේ පළවෙනිදා ඊයේ පෙරේද වගේනේ දැන් ඔන්න දවස් 10ක් ගිහිල්ලා ඕම එනවා ආයෙනම් පුතේ අද අන්තිම දවස wish you all the best for the your exams කියලා පන්ති නමක් කරනවා එනවා එනවා වට ගාලා එනවා හරි ඔව් දැන් දවස් 10ක් ගියා මේ ඊයේ පෙරේද තමයි අර හස්පුරු තාම මතකයි රෑ බලපුවා දවස් 10ක් ගිහිල්ලා හරි ඒ අහනවා වට ගාලා හරි ඊට පුතේ ඔයගොල්ලෝ බලන්න දැන් අපි ජනවාරි තියමුකෝ ජනවාරි පෙබරවාරි මාර්තු අප්‍රේල් මැයි ගණන් ගන්න බෑනේ මාස 4යි ඊට විෂයන් 9 බෙදන්න ඕනේ 4ෙන් එතකොට එක විෂයකට මාසයකට වඩා අඩු කාලයක් 11 වසරක් නෙමෙයි 11 10යි දෙකම ඊට පස්සේ එක විෂයකට තියෙන පාඩම් ගානින් බෙදන්න එක පාඩමට එන්නේ සමහර වෙලාවට පැය ගාන ඒක දැනෙන්න ඕනේ හරි නිකන් ඉන්නේ කොහේ හරි තමයි තාම ඉන්න ඔව් පුතේ සර් බෝම්බයක් ගහුවොත් එක්සෑම් කාලේ බෝම්බයක් ගහුවොත් එක්සෑම් කාලේ ඇයිද හරි කියන්නේ මේ පුතේ හරි බෝම්බයක් ගහන්න තමයි තියෙන්නේ හරිද සාය කේස් ආවත් යයිද දන්නේ නැහැ කල්. ආවද සාය කේස් ආවත් කල් යයිද දන්නේ නැහැ. කියන්න බෑ දැන් කලින් පාරක් තුන් පාරක් කල් ගියා ඕගොල්ලන්ගේ තාම එක පාරයි කල් ගියේ එකපාරයි දෙපාර දෙක පාරයි හරි එකපාරනේ කලින් අවුරුදු තුන් පාරක් කල් ගියා බලන්න කල් ගියා හෝ නැත අපි ලියන්න එපෑනේ ඒ කල් යන එක හොඳ මදි සමහර වෙලාවට දැන් හයි නම් A level ක්ලාස් එකේ ඉන්නවා රයිට් ඒකත් බලාගෙන එන්න ඕනේ හරි ඊට පස්සේ පුතේ මේක කෙමිකල් ෆෝමියුලා ලිව්වට පස්සේ ෂෝට් ක්වෙස්චන්ස් ටිකක් තියෙනවා මොකද තියරි පාර්ට් එකක් තියෙනවා මේ මොකද්ද වෙලා තියෙන්නේ මේක වරද්දලා මේකට දාලා මේ කලින් එකක් බලන්න ප්‍රශ්න ටික අපි හදමු හරි බලන්න පුතේ එතකොට structure of matter අයි ප්‍රශ්න ටික මේකට ඇවිල්ලා තියෙනවා හරි නිව්ටන්ස් ලෝ සමහරවිට මේ ප්‍රශ්න ටික ඔක්කොම පොතේ තියෙන පොතේ පොඩ්ඩක් ඕඩර් එක මාරු කරලා රයිට් උඩේ එකේ ප්‍රශ්න ටික ඒකට ඇවිල්ලා පළවෙනි එකේ ප්‍රශ්න ටික දෙවෙනි එකේ ප්‍රශ්න වගේක් තමයි ඒකට ඇවිල්ලා තියෙන්නේ කමන්න ඒක ගල්ප ගන්න ඕන පුළුවන් රයිට් බලන්න දැන් පුතේ ලියන්න තියෙන ඊට පස්සේ පොලිඇටොමික් අයන්ස් ටික හරි පැටර්න් එකයි ඒ ටික රයිට් බලන්නකෝ දැන් එක්පාරක් ලියන්න පුතේ මේ ටක් ගන්න පොතේ ලියන්නකෝ ඒ ටික එච්චර වැදගත් එකයි ලියන්න මේ ටක් ගාලා බලාගෙන එකපාරක් ලියන්න නෝට් එකේ අඳාන්න මේ ටික ලබන සතිය ඕන වෙනවා to write the chemical formula ඒතර පෙරල බලන්න බෑ පුතේ පෙරල බලන්න නම් බෑ ලියන්න ටක් ගාලා මතකයෙන් ලියන්න මේක ඕනේ වෙනවා පුතේ මොකද ඔයගොල්ලෝ දන්නවා quantification of elements
මෝල්ස් ගාන හොයන්නේ හැම එකටම මුලින්ම මේගොල්ලෝ කෙමිකල් ෆෝමියුලා එක දෙන්නේ නැහැ පුතේ. මුලින්ම කියන්නේ අපිට හදන්න කියලා. හදලා අපි තනියම ගන්න ඕනේ කෙමිකල් ෆෝමියුලා එක. හරිද? බලන්නකො බැරි වෙලාවත් ඒ හදපු කෙමිකල් ෆෝමියුලා එක වැරදි නම් ඔව් ගානක් වැරදි. ඇයි පුතේ ඒකෙන්නේ වැඩි කරලා අඩු කරලා ගන්න. නොම එකක් තියෙනවා. ඒක කෝච්චිය වගේ වර්ධිනවා මේව වැරදිනවා. තියාගන්න. ඔය ඉතුරු ටික දාලා තියෙන පුතේ ඉස්සරහා පාඩම් වලදී හම්බ වෙනවා. ඒකයි දාලා තියෙන්නේ. නැත්තම් 11 12 දී කොහෙද තිබ්බේ? And the amount of balance is equal to the amount of charge. Minus නම් තියෙන්නේ 1යි. 2 minus නම් balance එක 2යි. 3 minus නම් 3යි. 3 minus 1යි තියෙන්නේ phosphate විතරයි. ඔය ටික පුතේ ෆොටෝකොපියක් හයි නැත්නම් වේගෙන් පටපට ගාලා ලියාගෙන යන්න. 11ක. මතකෙන් ලියන්න ඕනේ. ලබන සතියේ එද්දි පුතේ කොළ 15ක් ලියාගෙන එන්න ඕනේ. 15ක් තියෙන්න ඕනේ. සාමාන්‍ය 15 පුතේ එක පැත්තක් අපරාධනේ. 14ක් ලියාගෙන එන්නකෝ. කියන්නේ දවස් දෙක ගන්න. 14ක් ලියලා තියෙනවා මම බලනවා ඈ. අපි කියන්නේ නැත්තම් එහෙනම් මම කියනවා හොඳට වැඩක් නැහැ තේරුමක් නැහැ කියලා. 14ක 14ම එක දවසේ ලියනවා. දැන් අද පන්ති නම් 4ට 3 දෙනෙක් ලියන්න පටන් ගන්න කොපි කරලා ලියාගෙන. එහෙම එපා පුතේ. දවස ගානේ ලියන්නේ. මතක් කරලා දවස ගානේ මුලින් පාඩම් කරලා. පළවෙනි දවස් අමාරු වෙයි. බලන්න දවස් දෙක ගානේ කරාම පුතේ එක වෙලාවක ඕ මතක තියෙයි ඔක්කොම. ෆොටෝකොපි ගහගන්න මතක ඇතුව ටක් ගාලා ඉක්මනට. එක කොලයක් තනි A4 එකක් දෙපැත්ත ලියලා ඔය ෆොටෝකොපි සෙට් එකක් ගන්න. 14ට වඩා මේ 7කට වඩා වැඩියෙන් ගත්තත් කමක් නැහැ. ඒ ඉස්සරහට ලියන්න පුළුවන් අමතක වෙන්න පුළුවන්. අරගෙන තියාගන්න ඕක ඕනේ වෙනවා. අනිත් පාඩම් වලටත් ඕනේ වෙනවා. ඒකයි. මේ පාඩම විතරක් නෙමෙයි. සමහර අය මෙහෙම කියනවා 14ක් නම් බෑ 10ක් පුළුවන්. එතකොට ඔය විභාගයෙන් බැරි 4න් එනවා. එතකොට මොකද කියන්නේ 10 පාඩම් කරපු එක අපරාධයි. එතකොට එහෙම කියන්න බෑ පුතේ. නේ 10ක් පාඩම් ගන්න නැති එක ඉවරයි. 14ම ඕනේ. හරිනේ? right. කරගෙන යා ලබන සතියේ සමුදා කියන්න මම එක්ස්ට්‍රා දවස් දාන්නේ කවද්ද කියලා පුතේ එක දිගට හරි දාලා පාඩම් ටික ඉවර කරමු. දැන් අර ඉලෙක්ට්‍රෝකෙමිස්ට්‍රි පාඩම මම කියන්නම් ඒක දවස් දෙකක් තුනක් කරා. දැන් අලුතින් කට්ටිය ඇවිල්ලා ඉන්නවා. එක්ක ආයි මුලින් ඉඳන් කරනවා. කොහොම හරි තමයි කරන්න වෙන්නේ. නැත්නම් එදා ඉඳන් කරන්න රෙකෝඩින් එක දාන්නම් ඒකෙම නැත්. හරිද රෙකෝඩින් එක දාලා දවසක් දාලා එහෙම හරි කරමු නැත්නම් ආයි අපරාධින වෙලාව දවස් 4ක් විතර කරා ඉලෙක්ට්‍රෝකෙමිස්ට්‍රි. හැබැයි ආපු අයටත් දැන් ඒක අමතක වෙලා ඇති. හැබැයි මොකක් හරි කරගෙන ඉන්න වෙනවා පුතේ. නැත්නම් ඒකේ නෝට් එක ලියා ගන්න කියලා සමරි එක කියලා පටන් ගන්න. එහෙම කරමු. ඒකට හරිනේ. අලුතෙන් ආපු අය රෙකෝඩින් ගෲප් එකට දාන්නම්. මුලින්ම දවසක් දාගෙන ඉමුකෝ. මම කියන්න ලබන සතියේ සමුදා වගේ. දවසක් පොඩක් බලලා සමුදා තමයි කියන්න වෙන්නේ. ඒකයි අනිත් පාඩමයි ඉවර කරමු. ඉලෙක්ට්‍රොනික්ස් උත් තියෙනවා. ඉලෙක්ට්‍රොනික්ස් එන්නේ නැහැ කිව්වා තර්ඩ් ටර්ම් එකට ඔයගලන්ට. කිව්වේ නැද්ද? ඉස්කෝලේ මොකද කිව්වේ? ඉලෙක්ට්‍රොනික්ස් පාඩම ගැන. කිව්වේ නැද්ද? සර් අපිට කිව්වා එන්නේ නැහැ කියලා. එන්නේ නැහැ කියලා කිව්වා. තව එනවා කියපු අය ඉන්නවා. අනිකුත් කියපු නැති අයත් ඉන්නවා. මම ඔය ගැන මං කිව්වා එදා ලියුම් දෙකක් පෙන්නී ඔයගලන්ට හරි. ඒ නිසා ආයෙ ලියුමක් ගහන්න ඉඩ තියෙනවා එනවා කියලා. හරි. ඒ නිසා මේ බලමු. හරි. right. අදට ඇති. අපි ආයි අනිත් දවසේ කතා කරමු ඊටු ටික. ඔක අනිත් ටික කතා කරලා ඔක ඔය ටික කරන් එන්න ඕනේ. ලබන සතියේ පුතේ 10 12 එන්න පැය 4ක් නෙමෙයි ඕගොල්ලන් ක්ලාස් එක තියෙන්නේ. නමුත් දැනට පැය 4යි. ඉස්සරහට යන මං කිව්වා වගේ ඊට වඩා පැය ගාණක් මේක කියන්න බෑ පුතේ. එතකොට ඕගොල්ලෝ පුළුවන් අය එන්න. තමගේ ප්‍රධාන ටයිම් ස්ලොට් වෙන සබ්ජෙක්ට් එකක් තිබ්බොත් කට් කරගන්න එපා. ඒකට ලයිව් යනවා.
අනිත් එකේ රෙකෝඩින් එක බලනවා. දැන් රෙකෝඩින් බලන්න පුළුවන් වෙන්න ඕනේ, ෆිසිකල් ලෙවල් ඉගෙන ගන්න පුළුවන් වෙන්න ඕනේ, වීඩියෝ බලලා පුළුවන් වෙන්නත් ඕනේ, පොතක් කියවලා ඉගෙන ගන්නත් පුළුවන් වෙන්න ඕනේ, ඕන ක්‍රමයක් පුළුවන් වෙන්න. හරි, කිසි එකක් බෑ කියන්න බෑ. කොහොම හරි වැඩේ වෙනවා නම් හරි. වැඩ ගොඩ ගහ ගන්න එපා. දැන් පේනවා රිවිෂන් එකේ මුලින් ඉඳන් කරනවා. ඒතර පාඩම් කරපු අයට සහනයක් ආයි මතක් වෙනවා. සහ සාරාංශය. නේ මාස ගණන් කරපු එක ඔන්න දැන් ඉවර කරන්න එකයි මම කිව්වේ. දැන් සමහර අයට අර තියරි පන්තියේදී වඩා දැන් තේරෙනවා. ඇයි? අර දවසින් ඔක්කොම අහුවුණා. ඔය වගේ සෙෂන්ස් දා සමහර පාඩම් වල නිකන් ෆ්‍රී සෙමිනාර් කියලා දානවා පුතේ උන්. එහෙම කළා අපි කරමු ඉතින් වැඩේ. කරලා කොහොම හරි පුළුවන් වෙන එක වැඩේ කරමු. ඒ නිසා කරමු. රිවිෂන් ක්ලාස් එකක් කියන්නේ ෆික්ස් ඩේට් එකක් දවස් දෙකක් වගේ තියෙනවා. ඊට පස්සේ ෆික්ස් නෑ පුතේ. එක වෙලාවල් දානවා, සෙමිනාර් කියලා දානවා, පේපර්ස් කරනවා. ඕගොල්ලෝ මොකක් හරි පේපරයක් කිව්වොත් තේරෙන්නේ නැහැ කියලා ඒක ෆෝන් එකෙන් කියා දෙන්න බෑනේ පුතේ. මම කියන්නේ තියාගන්න දවසක් කියන්නම් අපි ඒකදී මට ඒවල තියන්න මේ බෝඩ් එකේ දාලා කතා කරමු කියලා තමයි කියන්නේ. ඒක ඔක්කොටම හොඳයි. ඒ නිසා ඔයගන්ට ඔය තියෙන පේපර්ස් තනියම කරන අය ඉන්නවා. කරනකොට පුතේ වෙනම ෆයිල් එකක් හරි මොකක් හරි තියාගන්න ෆොටෝ ටිකක් හරි ගහලා ඔව් ඒ ටික සේව් කරලා තියාගන්න කතා කරන වෙලාවට මේ වගේ ටක් ගාලා දාන්න පුළුවන් මට එවන්න. ඒතර මම අරගෙන කරන්න. අර ෆෝන් එකෙන් සමහර වෙලාවට එවන්න එපා පුතේ. ෆෝන් එකෙන් කියා දෙන්න අමාරුයි. ඒ වෙලේ උත්තරේ ඇහුවොත් මට උත්තරේ කියන්න පුළුවන්. ඉතින් උත්තරේ වැඩක් නැහැ නේ පුතේ. හදන විදිහනේ ඕනේ. ඒ නිසා අන්න ඒ වගේ විද්‍යාවේදී ඔයගොල්ලෝ පේපර්ස් කරනකොට හම්බ වෙන අමාරු ප්‍රශ්න එකතු කරලා තියාගන්න පන්ති වෙලාවේදී දෙන්න කතා කරමු. ඒක ඔයගොල්ලන්ටත් හොඳයි අනිත් අයටත් හොඳයි. හරිනේ. හරි එහෙනම් පුතේ අපි හම්බ වෙමු ආයි නැවත සඳුදා. රාත්‍රී 10 සිට පාන්දර 12 දක්වා. හරි. පුළුවන් පිටි කට්ටියනේ. හරි එහෙනම් පුතේ සඳුදා එන්නේ වැඩ ටික කරන් එන්න පාඩම් කරන් එන්න මෙතෙක් තිබ්බර වර්ක් බුක් එකේ එකක් නෑර කම්ප්ලීට් කරන්න ඕනේ. මම හිතන්නේ ඔක්කොම කරා අද නම් බලන්න ඕගොල්ලෝ බලාගෙන යන්න කෙරුන්නේ නැත්නම් මේ පාඩමේ මොන හරි තියෙන ක්වෙස්චන් එකක් වර්ක් බුක් එක මම දාන්නම් ගෲප් එකට බලන්නකෝ ගෲප් එකට දාන්නම් මේව එක නැත්නම් පුතේ හෙට තියවනේ ඕගලන්ට හෙට දාන්නම් වීඩියෝ එකත් එක්ක එතකොට වර්ක් බුක් එකේ කලින් දැම්ම මම ගිය සතියේ 10 වර්ක් බුක් එක 11 එකයි දෙකම දාන්නම් එකෙන් උපරිම ප්‍රයෝජනයක් ගන්න. එහෙනම් පුතේ අදට ඇති හැමෝටම තෙරුවන් සරණයි. God bless. Goodbye. Thank you, sir. Okay, welcome. තෙරුවන් සරණයි. God bless. වැඩ ටික කරන්න ගොඩ ගහ ගන්න එපා ඈ. ආයි තව වෙලාවක් එන්නේ නැහැ. ඉක්මනට එන්න කියන්නේ. හරි. ඉන්නවත් දන්නේ. හරිනේ. Bye.